හොඳයි. ආයිබෝවන්. එහෙනම් අපි අද ආරම්භ කරන්න යන්නේ 2023 තියරි ළමයිගේ දෙවන පන්ති වාරය. අපි මීට පෙර පළවෙනි පන්ති වාරයක් ඉදිරිපත් කළා. මේක ඔබගේ දෙවන පන්ති වාරය. එතකොට අපි ගිය සතියේ තමයි එහෙනම් 2023 ශිෂ්‍යයින්ගේ අපේ නව ළමයින්ගේ පන්ති ආරම්භ කළේ. ඇත්තටම ඒ අර්ථයෙන් පළවෙනි පන්ති වාරයේ පැවැත්තුවා. ඒ අර්ථයෙන් මම කරුණු කීපයක් ඔබට ඉදිරිපත් කළා. ඉස්සරළම කෘෂි විද්‍යාව තුල තියෙන ඒකක ටික මම හැඳින්නුවා අපගේ විෂය නිර්දේශයේ තුල. ඕගොල්ලෝ දකින්න ඇති. මෙතන තිබුණා ඒකක 19ක්. අපේ නිර්දේශයේ තුල ඒකක 19ක් තියෙන බව කියුණා. ඒකෙන් අපි සාකච්ඡාව ආරම්භ කළේ පළවෙනි ඒකකය. ශ්‍රී ලංකාවේ සංවර්ධනයේට කෘෂි කර්මාන්තයේ දායකත්වය තමයි අපේ පළවෙනි ඒකකය වෙලා තිබුණේ. මෙම ඒකකයේ යටතේ අපට ස්කිල් ලෙවල්ස් එවත් නිපුණතා මට්ටම් 7ක් තිබුණා. ඒ නිපුණතා මට්ටම් 7 පළවෙනි නිපුණතා මට්ටම 1 කියන අංකයේ යටතේ අපි සාකච්ඡා කළා. ඒ යටතේ අපි කිව්වා කෘෂි කර්මාන්තයේ කළමනාකරණය හා තාක්ෂණයේ සංයෝජනයක් වන ආකාරය. මේක තමයි අපේ නිපුණතා මට්ටම. එතකොට මේ යටතේ අපි පළවෙනි පන්ති වාරයේ පැවැත්තුවා. කවුරු හරි දරුවෙක් ගිය සතියේ නැත්නම් ඊට කලින් දාපු පන්තියේ බලලා නැත්නම් ආපහු YouTube එකේ තවමත් මම කියවනේ ජූනි මාසේ මෙමිලේ වැඩ කරන්න කියලා. ඒතර ජූනි මාසෙට පන්ති වාර 4ක් ලැබෙනවා. සතියකට එක ගන්න අපි ක්ලාසස් ගියත් යන්නේ. ඉතින් ඒ නිසා පන්ති වාර 4ක් ලැබෙනවා. ඒකෙන් පළවෙනි පන්ති වාරේ මම YouTube එකට දාලා ඉවරයි. එතකොට ඒක බැලුවේ නැති දරුවෝ ඉන්නවනේ. ඒකට සම්බන්ධ නැති කට්ටිය ඉන්නවනම් මේක දැන් වහලා ආපහු YouTube එකට ගිහිල්ලා පළවෙනි පන්තියට සම්බන්ධ වෙලා එන්න. එතකොට ඕගොල්ලන්ට මේක තේරුම් ගන්න පුළුවන්. විශේෂයෙන්ම අලුතෙන් බැඳුන ළමයි ඉන්නවා නම් ඒ විදිහට කරන්න. ඒ වගේම සමහරු මට පණිවිඩ එවල ඇහුවා මගේ දුරකථන අංකය මොකක්ද කියලා. මෙන්න මගේ දුරකථන අංකය. මොබයිල් ෆෝන් එක 0.71 808යි 73යි 97. ඒ වගේම ස්ථාවර නැත්නම් නිවසේ දුරකථන අංකය 0.11 207යි 62යි 94. මෙන්න මේ දුරකථන ඇමතුම් වලින් මාව සම්බන්ධ කරගන්න පුළුවන් වෙයි. මීට අමතරව සමහර කට්ටිය අහලා බැලුවා අහලා තිබුණ දැන් ඉදිරියේදී ලබන මාසෙ ඉඳලා පන්තියට සම්බන්ධ වෙනකොට ඒ සඳහා ඔබ ලියාපදිංචි වෙන්න ඕනේ. ඒක දැම්ම ඉඳලා කරගන්න. ඒ වගේම ලියාපදිංචි උනායි කියලා ඒකට ගාස්තුවක් අපි අය කරන්නේ නැහැ. ඔබට නොමිලේම පන්තියට ලියාපදිංචි වෙන්න පුළුවන්. ඒ ලියාපදිංචි වීමේ උනායි පස්සේ තමයි ඔයගොල්ලන්ට මුදල් ගෙවලා හරි පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ලියාපදිංචි වීමේදී ඔයගොල්ලෝ කරන්න ඕන සුදත් අන්ට ලොකු කියන්න වෙන්නේ නැත්නම් it's simple la sudat agri.com එතන ඉස්තරක් නෑ එක වචනේමයි sudatagri.com කියන මගේ වෙබ්සයිට් එකට යන්න ඕන. මේක අන්තර්ජාලයේ ටයිප් කරපුවම මගේ වෙබ්සයිට් එකට ගිය හැකි. ඒකේ තියෙනවා whole classes online classes කියන මේකෙන් ඔබ තෝරගන්න ඕන online classes කියන එක. ඊළඟට ඒකේ තියෙනවා 2021ද 22ද රිවිෂන්. ඒකෙන් තෝරගන්න 2023. පාස් එකට නැත්තම් මගේ සයිට් එකට රෙජිස්ටර් වෙන්න හරි ලේසි. sudatagri.com ඊළඟට online class කියලා තියෙනවා.
ඒකේ 2022 තෝරගත්තු 33 තෝරගත්තාම එතන ලැබෙනවා ෆෝම් එකක් ඔබට. ඔබගේ ටෙලිෆෝන් එකට හරි පරිකරකයට හරි ෆෝම් එකක් එනවා. පොඩි තොරතුරු ටිකක් අපි අහන්නේ. ඔබට තියෙන්නේ මේ ෆෝම් එක ෆිල් කරලා sign up කියන බටන් එක ඔක්කොම මේක අපිට එනවා. එහෙනම් ෆෝම් එක පිළිවුවා. අර අනිත් ක්ලාස් වගේම තමයි. sign up කියන බටන් එක ඔබපුවාම ඔබ පන්තියේ ලියාපදින්න. එතකොට ඒකෙම තියෙනවා දැනට කලබල වෙන්න එපා. ලබන මාසෙ ඉඳලා ඒ ගාස්තු ගෙවන ආකාරය ගැන ඒකේ තොරතුරු තියෙනවා. ඉතින් ඔබට ලබන මාසෙකට ගාස්තු ගෙවන්න මම හිතන්නේ නුවරහො කුරුණෑගල පැත්තේ ළමයින්ට මම අර සුධර්මාරාමයේ වූ ලෙක්සිකන් කියන ආයතන වල නව ලෙක්සිකන් කියන ආයතනෙට ගිහිල්ලා කුරුණෑගල නම් නව ලෙක්සිකන් කියන ආයතනේ කුරුණෑගල නුවර නම් සුධර්මාරාමයට ගිහිල්ලා මුදල් ගෙවලා පන්තියට බැඳෙන්න පුළුවන්. එහෙම නැත්නම් දුර බැහැර ළමයින්ට නුවරහො කුරුණෑගල යන්න බෑනේ. ඒගොල්ලන්ට පුළුවන් බැංකු වලට මුදල් තැන්පත් කරලා පන්තියට සම්බන්ධ වෙන්න. හරි හරි. ඒවා මේ මාසෙ නෙමෙයි. මේ මාසෙ අලින්නන්නේ. මේ මාස සම්පූර්ණ වෙලේ කරන් ලබන මාසේ පන්තියට සම්බන්ධ වෙන්නේ ඉතිහිටයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට දිගටම ඔන්ලයින් ක්ලාස් එකක් යනවා. ඊට අමතරව හෝල් ක්ලාසස් යනවා නුවර කුරුණෑගල ආදී ස්ථානවල. ඒකෝද අපි මේ විදිහටයි වැඩසටහන දියත් කරගෙන යන්නේ. ඉතින් මේ නම්බර්ස් ඉල්ලපු හැටයි වෙබ්සයිට් එකට බැඳෙන අයටයි මම මේ මතක් කිරීම කළේ. right? දැන් වෙබ්සයිට් එකට බැඳුනහම වෙබ්සයිට් එකට බැඳුනට පස්සේ ඕකේ තියෙනවා මගේ Telegram group එකකුයි WhatsApp group එකකුයි. ඕගොල්ලන්ට මම ඉල්ලා සිටිනවා අනිවාර්ය නෑ හැබැයි. හොඳයි. ඕගොල්ලෝ මේ Telegram WhatsApp ආදී group වලට බැඳෙන්න. මොකද ඒවැ මම යම් තොරතුරු ලබා දෙනවා. විශේෂයෙන්ම දැන් ඔය ටියුට්ස් ආදී අමතර රූප සටහන් අමතර ප්‍රශ්න දැන් ඔය උදාහරණයක් කිව්වොත් මම දැන් ගිය සතියේ කිව්වනේ ඔයගොල්ලෝ ටයිම් ටේබල් එකක් දෙනවයි කියලා. මේකත් මම දැන් ඒ group එකේ දානවා. WhatsApp හෝ Telegram group වල දානවා. මේ තියෙන සකස් කර ටයිම් ටේබල් එක දැම්ම කලබල වෙන්න එපා. බය වෙන්න එපා. මේ තියෙන්නේ. මේ මොකක්ද? sleeping. ස්ලීපින් කියලා තියෙනවා සෑහෙන වෙලාවක්. බය වෙන්න එපා. කොච්චරද? පැය 12 ඉඳලා 5 වෙනකම් මදයි පැය 5ක් නිදාගත්තා. වෙන මොකුත් දෙන්නන්නේ නැහැ ටයිම් ටේබල් එකේ. මේ වගේ ටයිම් ටේබල් එකක් දවස්වලට මම හදලා තියෙනවා. ඒවා හැම දාන්නේ groups වල. ඒ නිසා කරුණාකරලා ඒ groups වලට බැඳිලා ඒ තොරතුරු ගන්න groups වලට බැඳෙන්න මේ වෙබ්සයිට් එක හරහා ගියාම පුළුවන්. මේකේ මම දාලා තියෙනවා Telegram group එකේ WhatsApp group එකේ link එක. මේ groups එකේ එකකට බැඳෙන්න. අනිවාර්යයෙන් බැඳුනොත් හොඳයි. ඔයගොල්ලන්ට යම් papers ආදිත් මම හිතුණා පොඩි ජොලියක් ගියම් දානවා. එතකොට ඒවා ටිකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒකත් අමතර වාසිය. හරිද? එතකොට අපි ගිය සතියේ සාකච්ඡාව ආරම්භ කළේ මේ numbers උනායි ලියාගන්න. යාළුවන්ටත් දෙන්න. right. අපි ගිය සතියේ සාකච්ඡාව ආරම්භ කළා. මම මැකුවනේ ලියන්න. ගිය සතියේ අපි සාකච්ඡාව ආරම්භ කළා. අපේ පළවෙනි නිපුණතා මට්ටම කෘෂිකර්මාන්තය කොහොමද තාක්ෂණය හා කළමනාකරණය සමග සංයෝජනය වෙන්නේ කියලා. කෘෂිකර්මාන්තය තාක්ෂණය හා කළමනාකරණයේ සංයෝජනයක් ලෙස කියන එක තමයි අපේ මාතෘකාව වුණේ. එතකොට අපි යටතේ ඉස්සෙල්ලාම කෘෂි කර්මාන්තය පිළිබඳව කතා කරන්න පටන් ගත්තා. මේ යටතේ අපි කිව්වා කෘෂි කර්මාන්තය යටතේ මිනිසුන්ගේ ආහාර කෘෂි කර්මාන්තය යටතේ අපි කිව්වා මිනිසුන්ගේ ආහාර එහෙම නැත්නම් වෙනත් අවශ්‍යතාවයන්ට එහෙම නැත්නම් ආර්ථික අවශ්‍යතාවයන් සඳහා එක පැත්තකින් භෝග ශාකේවත් ඡාප වගා කරනවා අනිත් පැත්තෙන් සතුන් නැති කරනවා මෙන්න මේකට සම්බන්ධ කිසියම් විද්‍යාවක් හා කලාවකට අපි කිව්වා කෘෂි කර්මාන්තය කියලා. ආර්ථික හා වෙනත් අරමුණු සඳහා භෝග ශාක හා ආහාර ආර්ථික හා වෙනත් අරමුණු සඳහා භෝග ශාක හා ගොවිපල් සතුන් නැති කිරීමට සම්බන්ධ විද්‍යාවක් හා කලාවකට අපි කිව්වා කෘෂි කර්මාන්තය කියලා. මේක මේ අදහිය ඇති වුණු වෘත්තියක් නෙවෙයි කො ඉතා ඈත කාලේ මිනිසාගේ යුග තුනක් ගැන මම කතා කළා. දඩයම් යුගය,
ඉන්දීර දඩයම් යුගය, ඉන්දීර යුගය, ගොවි යුගය. මේ ඉන්දීර යුගයේ තමයි කෘෂිකර්මාන්තය ආරම්භ වුණේ. ඒ අර්ථ විශේෂ දෙයක් තිබුණා. ඉස්සෙල්ලාම මිනිස්සු වගා කරලා තිබුණේ, ඇති කරලා තිබුණේ ශාක නෙවෙයි සතු, ගොවි පන්සල්. එතකොට අපි ඒ ගැන කතා කළා. අදටත් මේ කෘෂිකර්මාන්තය යටතේ ප්‍රධාන අංශ හතරක් අපිට හමු වෙනවා. එකක් තමයි භෝග වගා අංශය. භෝග වගා කිරීමක් තියෙනවා. අනික සත්ත්ව පාලන අංශය. සත්ත්ව ඇති කිරීමක් තියෙනවා. මාළු හා ජලජ ශාකේවත් දීර්ඝ කර්මාන්තය. ඒ වගේම තව එකක් තියෙනවා. දැව සඳහා, දර සඳහා, පරිසර සංරක්ෂණය සඳහා වූ සෞන්දර්ය සඳහා ශාක, වනාන්තර ශාක වගා කිරීම, වන වගා කිරීම. දැන් කෘෂිකර්මාන්තය කියන විෂය පදයේ තුල අපි විවිධාකාර සංසිද්ධීන් භාවිතා කරනවා. එතකොට මෙන්න මේ කෘෂිකර්මාන්තය කියන විෂයට පදනම් වන විවිධ ශුද්ධ හා ව්‍යවහාර විද්‍යාවන්ගේ එකතුවට කිව්වා කෘෂිකර්ම විද්‍යාව කියලා. කෘෂිකර්මාන්තය කියන මේ ක්‍රියාවලිය තුළ භාවිතා වන විවිධ ශුද්ධ හා ව්‍යවහාර විද්‍යාවන්ගේ එකතුවට අපි කිව්වා කෘෂිකර්ම විද්‍යාව නැත්නම් කෘෂි විද්‍යාව කියලා. අපි කතා කළා මොනවද මේ ශුද්ධ විද්‍යාව, මොනවද මේ ව්‍යවහාර විද්‍යාව කියලා. ශුද්ධ විද්‍යාවයටදී බහුලව කතා කළේ ශාක හා සතුන් පිළිබඳ මිනිසාගේ හුදු කුතුහලය නිසා නිර්මාණය කළේ මුලින්ම ඇති වූ විද්‍යා ආකාරයයි. හැබැයි ආර්ථික වැදගත්කම අඩු. ඒ වගේම බහුලවම හමු වෙනා නියම. ශුද්ධ විද්‍යාවන්ගෙන් ලබාගත් තොරතුරු මත ගොඩනගලා තිබුණු කුතුහලය නිසා නෙවෙයි ගොඩනගලා තියෙන්නේ. පසුව තමයි ඇති කරලා තියෙන්නේ. ආර්ථික වැදගත්කම වැඩි. ඒ වගේම නියම නෙමේ හමු වෙන්නේ න්‍යාය. මොකක්ද? ව්‍යවහාර විද්‍යාව. ශුද්ධ විද්‍යාවන් යටතේ අපිට හමු වුණා සතුන් ගැන සත්ත්ව විද්‍යාව, ශාක ගැන උද්භිද විද්‍යාව, පදාර්ථයේ භෞතික ස්වરૂපය හා ශක්ති ප්‍රභේදයේ භෞතික විද්‍යාව, රසායන විද්‍යාව. මේ දැනුම ව්‍යවහාර කරලා හදාගත්ත විද්‍යාවන්ට උදාහරණ ඉංජිනේරු විද්‍යාව, වෛද්‍ය විද්‍යාව. කෘෂිකර්මාන්තය කියන විෂය නැත්නම් කෘෂිකර්ම විද්‍යාව කියන විෂය මේ දෙකේම ලක්ෂණ පෙන්වුම් කළා. හැබැයි වැඩිපුර නැඹුරු වුණේ ව්‍යවහාර විද්‍යාව පැත්තට. ඔන්න ඔය ටික වගේ අපි කෘෂිකර්මාන්තය කියන්නේ කවුද කියලා කතා කරමු. ඒ නිසා කෘෂිකර්මාන්තය තුල විවිධ විද්‍යාවන් භාවිතා වෙනවා. වැඩිපුර භාවිතා වෙන්නේ ව්‍යවහාර විද්‍යාවන් පැත්ත කියලා කියමු. එතකොට අපි කතා කළා මේ කෘෂිකර්මාන්තය තුළ මේ තාක්ෂණය හා කළමනාකරණය භාවිතාවක් ගැන. මේක භාවිතා කරලා තිබුණේ මොකටද? කෘෂිකර්මාන්තයේ පවතින ඵලදායීතාව වැඩි කරගන්න. කෘෂිකර්මාන්තයේ ඵලදායීතාව වැඩි කරගන්න තමයි මේ තාක්ෂණය හා කළමනාකරණය භාවිතා. අපි ඒ නිසා කතා කළා මොකක්ද කෘෂිකර්මාන්තයේ තියෙන ඵලදායීතාව, ප්‍රොඩක්ටිවිටි කියලා කියන්නේ. අපි කිව්වා භූමිය ඒකක වර්ගඵලයකින් අක්කරයක් වේවා, හෙක්ටයාරයක් වේවා, ඒකක කාලයක් තුල ලබා ගන්න අසුළු ප්‍රමාණය තමයි ඵලදායීතාව කියන්නේ. එතකොට අපි කෘෂිකර්මාන්තයේ කතා කළා. ඊළඟට කතා කළා තාක්ෂණය පිළිබඳව. තාක්ෂණය අපි ඊළඟට අර්ථ දෙන්න. ඒ අර්ථය අපි කිව්වා අපිට අවශ්‍ය වන එක එක ප්‍රායෝගික අවශ්‍යතාවයන් සඳහා අපේ ප්‍රායෝගික අවශ්‍යතාවයන් සඳහා විද්‍යාත්මක දැනුම භාවිතයට තමයි තාක්ෂණය කියන්නේ. මතක තියාගන්න තාක්ෂණ වේදේ නෙමෙයි වෙනම විෂයක්. ප්‍රායෝගික අවශ්‍යතාවන් සඳහා විද්‍යාත්මක දැනුම භාවිතා කිරීම තාක්ෂණයයි. එහෙම කරපුවාම අපට කෘෂිකර්මයේ ඵලදායීතාව වැඩි කරගන්න. එනම් කෘෂිකර්මාන්තය තුල තාක්ෂණය සංයෝජනය වුණේ මොකටද? කෘෂිකර්මාන්තයේ ඵලදායීතාව වැඩි කරගන්නයි. තාක්ෂණයේ කාර්යභාරය තමයි කෘෂිකර්මාන්තයේ ඵලදායීතාව වැඩි කරගන්න. මේකට උදාහරණ අපි ඉදිරිපත් කරනවා. සාම්ප්‍රදායික වී වෙනුවට නව වී වගා කරන්න පුළුවන්. ඒ වගේම අඩු නිෂ්පාදනයක් තියෙන ගවය වෙනුවට වැඩි නිෂ්පාදනයක් තියෙන ගවය ඇති කරන්න පුළුවන්.
අපේ රටේ ඇති කරපු ගම් කුකුල්ලු වෙනුවට දියුණු බ්‍රොයිලර්ස්ලා හැම ඇති කරන්න පුළුවන්. රෝග පරිබෝධ හානි වලට ප්‍රතිරෝධී නැත්නම් ඔරොත්තු දෙන ශාක හා සතුන් නිපදවන්න පුළුවන්. ලවණ වලට ඔරොත්තු දෙන ශාක නිපදවන්න පුළුවන්. පොහොර වලට වැඩි ප්‍රතිචාර දක්වන පොහොර දාපුවාම අස්යන්න වැඩි වෙන ශාක මාදිල් නිපදවන්න පුළුවන්. ශාක පටක රෝපණය ඇවිල්ලා තියෙනවා. දියුණු ජල සම්පාදන ක්‍රම උදාහරණ බිඳුවාකාර ජල සම්පාදනය ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ජෛව පොහොර භාවිතයත් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම පාලිත පරිසර තුල ශාක වගා කිරීම ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෑත කාලේ ආපු ඉතා දියුණු තත්ත්වයක් තමයි බයෝ ටෙක්නොලොජි වත් ජෛව තාක්ෂණය. මෙන්න කෘෂිකර්මාන්තයේ ඵලදායීතාව වැඩි කරන්නයි තාක්ෂණය භාවිතා. එහෙනම් කෘෂිකර්මාන්තය තාක්ෂණය හා සංයෝග වෙන්නේ මොකටද? තම නිෂ්පාදන ප්‍රමාණය හෙවත් ඵලදායීතාව වැඩි කරගන්න. ඊළඟට අපි කතා කරන්න යන්නේ කොහොමද කෘෂිකර්මාන්තය ඔය කියන කලමනාකරණය සමග පැහැහෙන්නේ. කෘෂිකර්මාන්තය කියලා කියන්නේ මේ භෝග ශාකා සතුන් ඇති කිරීම අපේ අවශ්‍යතාවයන්ට ආහාර වලට හෝ වෙනත් ආර්ථික අරමුණු වලට කොහොමද ඒකට කලමනාකරණය ඈඳෙන්නේ? දැන් ඒකට තාක්ෂණය ඈඳෙන්නේ ඵලදායීතාව වැඩි කරගන්න. එහෙනම් අපි බලන්න ඕන මොකක්ද මේ කලමනාකරණය කියලා ඉස්සෙල්ලා. ඒ නිසා ඉස්සෙල්ලාම ලියන්න උපමාතෘකාව අද දිනේ දාලා අද දිනේ වශයෙන් මම සලකන්නේ ජූනි 12 වෙනිදා. මොකද සාමාන්‍ය සිරිතක් වශයෙන් මම සෙනසුරාදා දිනවල තමයි සතියකට නියමිත පන්තිය නිදහස් කරන්නේ. එතකොට පළවෙනි පන්තිය මම ජූනි 5 නිදහස් කරන නිසා මේක ජූනි 12 කියලා මම යෝජනා කරන්නේ. right. එහෙනම් උපමාතෘකාව ලියා ගන්නට කලමනාකරණය. කලමනාකරණය. මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා ළමයි මැනේජ්මන්ට් කියලා. කලමනාකරණය එහෙම නැත්නම් අපි කියනවා මැනේජ්මන්ට් කියලා. කලමනාකරණය කියලා අපි කියන්නේ අපි නොයෙකුත් දේවල් නිෂ්පාදනය කරගන්න. ආහාර වර්ග, සත්ව නිෂ්පාදන, ශාක නිෂ්පාදන. මේ වගේ නොයෙකුත් නිෂ්පාදන ලබා ගන්න භාවිතා කරන දේවල් වලට අපි කියනවා සම්පත් කියලා. මේ සම්පත් භාවිතා කරලා තමයි අපි නිෂ්පාදනය කරන්නේ. මෙන්න මේ සම්පත් හා නිෂ්පාදන නිසි පරිදි සංයෝග කිරීම නැත්නම් සම්බන්ධීකරණය කිරීමට අපි කියනවා කලමනාකරණය කියලා. මොකද කොහොමත් අපි දැන් කෘෂිකර්මයේදී මේ වගේ නිෂ්පාදනයක් තමයි කරන්නේ. එක පැත්තකින් අපි භෝග නිෂ්පාදනය කරනවා. තව පැත්තකින් අපි සතුන්ගේ නිෂ්පාදන ලබා ගන්නවා. භෝග වලින් එළවලු, පළතුරු, එතනින් ගියාම ධාන්‍ය වර්ග ආදී ලබා ගන්නවා. සතුන්ගේ මස්, කිරි, බිත්තර ආදී ලබා ගන්නවා. ඒ නිසා ඒවට අපි කියනවා ප්‍රොඩක්ට්ස් ඒවත් නිෂ්පාදන කියලා. මේ නිෂ්පාදන ලබා ගන්න පාවිච්චි කරන දේවල් වලට අපි කියනවා රිසෝසස් කියලා. මොනවද මේ දැන් අපි භෝග වගා කරන්න මොනවද? ඉඩමක් ඕනේ, පොහොර ඕනේ, මිනිස්සුන්ගේ ශ්‍රමය ඕනේ, කෘමිනාශක, වල්නාශක ආදී ඕනේ, සූර්යාලෝකය ඕනේ, ජලය ඕනේ. මේ සම්පත්. ඉතින් මේ සම්පත් තියෙන ඒවා හරියට සම්බන්ධීකරණය කළොත් තමයි අපට නිෂ්පාදනයක් ලැබෙන්නේ. ඒක ආවට ගියාට කලාට හොඳ නිෂ්පාදනයක් ලැබෙන්නේ නැහැ. කලමනාකරණය, මනා ලෙස කිරීම. මොකක්ද මනා ලෙස කරන්නේ? මේ නිෂ්පාදන සාධක හරියට සම්බන්ධීකරණය කරනවා හොඳ නිෂ්පාදනයක් ලැබෙන්නේ. කලමනාකරණය නොකරත් ඔහි නිකන් එහෙම්මෙන් විසික් කරලා දැම්මත් මොකක් හරි නිෂ්පාදනයක් ලැබෙවි. හැබැයි ඒක මනා නිෂ්පාදනයක්, හොඳ නිෂ්පාදනයක් නෙවෙයි. ඉතින් අන්න ඒ නිසා මේ නිෂ්පාදනය සහ නිෂ්පාදන සාධකයේවත් සම්පත් නිසි ලෙස සම්බන්ධීකරණය කිරීම, ඒවා නිසි ලෙස මෙහෙවා ගැනීමට අපි කියනවා කලමනාකරණය කියලා. මේදී අපිට හමු වෙන්නේ නිකන් කලමනාකරණය වැදගත් වෙන්නේ කෘෂි කලමනාකරණය. කෘෂි කලමනාකරණය යටතේ අපි කරන්නේ කෘෂිකාර්මික නිෂ්පාදන හා කෘෂිකාර්මික සම්පත් කලමනාකරණය. ඉස්සෙල්ලා අපි ලියමු කලමනාකරණය ගැන, පස්සේ බලමු කෘෂිකාර්මික කලමනාකරණය නැත්නම් කෘෂි සම්පත් කලමනාකරණය ගැන.
ලියා ගන්න උපමාතෘකාව කළමනාකරණය එහෙම නැත්නම් මැනේජ්මන්ට්. කළමනාකරණය එහෙම නැත්නම් මැනේජ්මන්ට්. එයට ලියා ගන්නට සම්පත් හා නිෂ්පාදනය. සම්පත් කියන්නේ නිෂ්පාදනය කරන්න ගන්න දේවල්. බීජ පෝර ශ්‍රමය කෘෂි රසායන ඉදන්. සම්පත් හා නිෂ්පාදනය. නිෂ්පාදනය කියන්නේ මස් කිරි බිත්තර එළවලු පළතුරු නිපදවන දේවල්. සම්පත් හා නිෂ්පාදනය නිසි ලෙස සම්බන්ධීකරණය කිරීම. සම්පත් හා නිෂ්පාදනය නිසි ලෙස සම්බන්ධීකරණය කිරීම. ළමයි කළමනාකරණය කියන්නේ ඒක නම් ඊළඟට අපිට හම්බ වෙනවා මේ කෘෂි සම්පත් කළමනාකරණය. එහෙමනම් තව උපමාතෘකාවක් ලියාගන්න කෘෂි සම්පත් කළමනාකරණය. මෙතන අපි කළමනාකරණය කියලා අදහස් කරන්නේ ඒකයි. කෘෂි සම්පත් කළමනාකරණය. ළමයි කෘෂි සම්පත් කළමනාකරණය කියලා කියන්නේ කෘෂි සම්පත් හා කෘෂි නිෂ්පාදනය මනා ලෙස සම්බන්ධීකරණය කරනවා. මේ දෙක හරියට ජොයින්ට් කරගන්නවා, සෙට් කරගන්නවා. ලියා ගන්නට යටතේ කෘෂි සම්පත් කළමනාකරණය යටතේ කෘෂි සම්පත් හා කෘෂි නිෂ්පාදන නිසි ලෙස සම්බන්ධීකරණය. ඔන්න ඕකයි කෘෂි සම්පත් කළමනාකරණය හෝ කළමනාකරණය කියලා කියන්නේ. දැන් මෙතෙන්දී මේ තාක්ෂණය හෙවත් ප්‍රායෝගික කටයුතු වලට විද්‍යාව භාවිතා කිරීම හෙවත් තාක්ෂණය හොඳින් යොදාගත්ත උනත් කෘෂි කර්මාන්තයේ තුල කළමනාකරණයේ දුර්වලතා නිසා විවිධ ගැටලු හමු වෙලා තියෙනවා. අන්න ඒකයි කෘෂි කර්මාන්තයේදී කළමනාකරණය නිසි පරිදි සංයෝජනය විය යුත්තේ. තේරුණා? මොකද දැන් අපි කෘෂි කර්මාන්තය කියන්නේ මොකක්ද කිව්වා? තාක්ෂණය කියන්නේ මොකක්ද? කෘෂි කර්මාන්තයේ ඵලදායීතාව වැඩි කරන්නයි තාක්ෂණය යොදාගන්නේ. හැබැයි මෙහිම එකක් තියෙනවා. හොඳ තාක්ෂණය යොදාගෙන කෘෂි කර්මාන්තයේ ඵලදායීතාව වැඩි කළා මේ දුර්වල කළමනාකරණය මත විවිධ ගැටලු නිර්මාණය වෙලා තියෙනවා. අනේ නිසා හරියට මේ කළමනාකරණය කෘෂි කර්මාන්තයත් එක්ක සංයෝජනය කරන්න ඕනේ. තරුවක් දාලා වෙනම ලියාගන්න. නිසි තාක්ෂණය යොදා ගනිමින් නිසි තාක්ෂණය යොදා ගනිමින් කෘෂි කර්මාන්තයේ ඵලදායීතාව නිසි තාක්ෂණය යොදා ගනිමින් කෘෂි කර්මාන්තයේ ඵලදායීතාව දියුණු කළද නිසි තාක්ෂණය යොදා ගනිමින් කෘෂි කර්මාන්තයේ ඵලදායීතාව දියුණු කළද දුර්වල කෘෂි සම්පත් කළමනාකරණය මගින් දුර්වල කෘෂි සම්පත් කළමනාකරණය මගින්
කෘෂි කර්මාන්තය තුල වේගය වැඩිද? දුර්වල කෘෂි සම්පත් කළමනාකරණය තුලින් කෘෂි කර්මාන්තය තුල විවිධ ගැටලු නිර්මාණය වී ඇත. තාක්ෂණයේ තිබ්බටම හරියන්නේ. විවිධ ගැටලු නිර්මාණය වී ඇත. කෘෂි කර්මාන්තය තුල විවිධ ගැටලු නිර්මාණය වී ඇත. දැන් සමහරු මෙහෙම හිතන්න පුළුවන්. ඒ කෘෂි කර්මය කියන්නේ මේවද? අපි හිතුවේ මෙතන ගස් හිටවනවා, මල් හිටවනවා, සත්තු හදනවා. නෑ. ඇඩ්වාන්ස් කෘෂි කර්මාන්තය ගත්තාම මේ වගේ ටිකක් සංකල්ප සහිත conceptual කියලා අපි ඉංග්‍රීසියෙන් මම දන්නේ. conceptual දේවල් තියෙනවා. මේ මොකක් කතා කරන්නේ ඒ වාක්‍යයක්. ඒවා පොඩි සංකල්ප මත පදනම් වෙලා. අපි ඉතරට කතා කරනවා ගස් හිටවනවා සත්ව ඇති කරනවා ඒව හරි. නමුත් ඊට කලින් මේ සංකල්පය තේරුම් ගන්න ඕනේ. එතකොටයි හරියට විෂය ක්ලික් වෙන්නේ ඔයගොල්ලන්ට. හරිද? ඒක අපි මේ ක්‍රමානුකූලව ලබා දෙන්නයි යන්නේ. විවිධ ගැටලු නිර්මාණය වී මොකක්ද? දුර්වල කළමනාකාරය නිසා නැත්නම් දුර්වල කෘෂි සම්පත් කළමනාකරණය නිසා කෘෂි කර්මාන්තය තුළ විවිධ ගැටලු නිර්මාණය වෙලා තියෙනවා. මොනවද මේ ගැටලු? अंक 1 ගැටලුව ලියා ගන්න බීජ ඒකාධිකාරය. अंक 1 ගැටලුව ලියා ගන්න බීජ ඒකාධිකාරය. මේකට සමහර ඉංග්‍රීසියෙන් කියනවා seed monopoly කියලා. MONOPOLY seed monopoly. මොකක්ද මේ බීජ ඒකාධිකාරය කියන්නේ? අපේ රටේ වගාව සඳහා බීජ පාය. මේ බීජ නිෂ්පාදනය කරනකොට දේශීය බීජ වෙනුවට අපි හුඟක් වෙලාවට වගා කරන්නේ ආනයනික බීජ. එතකොට මේ ආනයනික බීජ නිපදවල අපේ රටට ගෙන්නන සමාගම් කීපයක් තියෙනවා. ඒගොල්ලෝ කියන ගණන් වලට ඒගොල්ලන්ගේ කොන්දේසි වලට අනුව ඒගොල්ලෝ කැමති බීජ තමයි අපි වගා කරන්න වෙලා තියෙන්නේ. ඉතින් තාක්ෂණයේ හොඳ වුණාට මේ වගේ දෙයක් වෙලා ඇයි අපේ රටේ කෘෂිකර්මයට අභියෝගයක් වෙලා තියෙන්නේ? තාක්ෂණයේ හන්දන්නේ මේ කලබනාකරණේ කොහේ හරි ගැටලුවක් ඇති. ඒකයි මෙහෙම දෙයක් වෙලා තියෙන්නේ. මොකද මේක කෘෂිකර්මාන්තයේ ව්‍යාපාරයක් වශයෙන් කරගෙන ගියා කලමනාකාරීත්වයේ ගැටලුද මේක මම ප්‍රායෝගිකව පිළිගන්නවා. ඕගොල්ලෝ අය අන්ති නැත්නම් මෙතන වාඩිලා නෝට්ස් ලිව්වට මේක ඇත්තටම තේරෙන්නේ නැහැ. හැබැයි මේක තේරුම් ගන්න ඕන ගොවිතැන් කරන්න ගියා. නැත්නම් ටිකක් ව්‍යාපාරයක් වශයෙන් ගොවිතැන් කරන්න ගියාට ඔයා ශාස්ත්‍රයේ නැත්නම් තාක්ෂණයේ දැනගෙන හිටියට වැඩේ හරියන්නේ. ඊළඟට ඔයා මෙතන ටිකක් දවස් ගිහිල්ලා රණ්ඩු වෙනවා බයිනවා. අපි වහලකුවට වගා කරන්න කියලා පටන් ගත්තා. ඔන්න දැන් බීජ නැහැ. ඔන්න දැන් පෝරනේ. ඔන්න දැන් කෘෂි රසායන. ඉතින් මේවා මොකද මෙහෙම වෙලා තියෙන්නේ? තාක්ෂණයේ තියෙනවා හොඳ බීජ වර්ග තියෙනවා. හැබැයි ඒවා අපිට ලබා ගන්න බැරුව ඇති. කොහේ හරි පරිපාලන කලවනාකරන ගැටලුවක් ඇති. මේ නිසා මට එක දෙයක් කියන්න වෙනවා. කෘෂිකර්මාන්තයේ යටතේ තාක්ෂණයේ විතරක් හදලා හරියන්නේ නැහැ. ගොවීන් හසුරවන්න, නිෂ්පාදනයේ වෙළඳපොළ හසුරවන්න හරි කලවනාකරණයක් තියෙනවා. මේක අපි ව්‍යාපාරයක් වශයෙන් කරගෙන යනකොට අපට මේ කලමනාකරණේ හරි වැදගත් වෙනවා. ගෙදරත් එහෙම නෙමෙයි. තාක්ෂණයේ යටතේ තාත්තා පඩි ගොඩක් කරගෙන එනවා. තාත්තා කොච්චර පඩි අරගෙන ආවත් වැඩක් නෑ. මොකද මැනේජ්මන්ට් පැත්ත හොඳට තියෙනවා. තාත්තා තාක්ෂණයේ යටතේ ජොබ් එකක් කරලා පඩි ගෙන ආවට කලමනාකරණේ තියෙනවා. කවුද ඔය වැඩේ බාරගන්නේ? ගෙදර කලමනාකරණය කවුද කරන්නේ? මම කවුද කියන්නේ ඕනේ. එයා තමයි මේක හැන්ඩල් කරන්නේ, කලමනාකරණය කරන්නේ. එහෙම නැත්නම් කෘෂිකර්මාන්තයේ හෙවත් ගෙදර වැඩි අප්සෙට් වෙනවා. මම තමයි සල්ලි කලමනාකරණය කරන්නේ.
කරන්නේ. මොකද ඔච්චර දැල්ලි නෑ ඔච්චර ඕනේ නෑ. වලට තාත්තට සයිස් දාලා. නේ? ඇයි කල්පනා කරන්න එහෙම තමයි. නේ? මෙතනත් එහෙම තමයි වෙලා තියෙන්නේ. තාක්ෂණයේ තිබුණ පළියටම වැඩි වෙන්නේ නැහැ. කලමනාකරණය ඔක්සෙට් කියොත් හරියට වැඩි දුවන්නේ නැහැ. මම උදාහරණයක් තමයි කිව්වේ අංක 1 බීජ ඒකාධිකාරය. ඊයටදී ලියා ගන්න දේශීය බීජ වෙනුවට අපේ රටේ වගා කරන බීජ වෙනුවට දේශීය බීජ වෙනුවට ආනයනික බීජ භාවිතයේ මගින් අපි පුරුදු වෙලා තියෙන එකට දේශීය බීජ වෙනුවට ආනයනික බීජ භාවිතයේ මගින් දේශීය බීජ වෙනුවට ආනයනික බීජ භාවිතයේ මගින් මොකද වෙන්නේ? දේශීය ප්‍රභේද වඳවීම ඒවා වඳ වෙනවා එන්නේ නැති වෙනවා. දේශීය ප්‍රභේද වඳවීම හා බහුජාතික සමාගම් වලට නතු වීම බහුජාතික සමාගම් වලට නතු වීම මේ බහුජාතික සමාගම් කියන જાතියේ ලක්ෂණය තමයි මේ සම්පත්වල මේ එක එක જાතිය මිනිස්සු වැඩ කරන හින්දා මේ බහුජාතික සමාගම් කියන්නේ. මේ එකම සමාගම රටවල් ගණනාවක ක්‍රියාත්මක වෙනවා. මම නම් ගම් කියන්නේ අපේ රටේ කෘෂිකර්මයේ තුල ක්‍රියාත්මක වන බොහෝ සමාගම් රටවල් ගණනාවක ක්‍රියාත්මක වෙනවා. ඒ වගේ රටවල් ගණනාවක ඔපරේට් වෙන සමාගම් වලට කියනවා බහුජාතික සමාගම් කියලා. නැතුව වැරදි ආකල්පයක් ගන්න එපා. බහුජාතික සමාගම් කියන්නේ සමාගමේ එක එක જાතිය අයිතිකාරයෝ ඉන්නවා. එංගලන්තකාරයෝ ඉන්නවා, ඇමරිකන්කාරයෝ ඉන්නවා, රුසියන්කාරයෝ ඉන්නවා. එහෙම එකක් නෙවෙයි. සමාගම එක රටක එංගලන්තකාරයෙන්ගේ හරි ඇමරිකන්කාරයෙන්ගේ හරි වෙන්න පුළුවන්. හැබැයි මේ සමාගම ඇමරිකාව විතරක් නෙමෙයි ඇමරිකාවෙන් පිට රටවල් ගණනාවක ක්‍රියාත්මක වෙනවා නම් අන්න ඒකට අපි කියනවා බහුජාතික සමාගමක් කියලා. වැරදි ආකල්පයක් ගන්න බෑ. අයිතිකාරයෝ ಜಾති ගොඩ ගන්නේ. එක මිනිස්සෙක් වෙන්නත් පුළුවන්. එක මිනිස්සෙක් අයිතිකාරයා වෙන්න පුළුවන්. හැබැයි මේ කම්පැනි එක සමාගම් ගණනාවේ රටවල් ගණනාවක ක්‍රියාත්මක වෙනවා නම් බහුජාතික සමාගමක්. උදාහරණයක් ඔය කොකාකෝලා කම්පැනි එක. ඒක ඇමරිකාවේ මිනිස්සු පවුලක් තමයි මේ කොකාකෝලා එකේ අයිතිකාරයෝ. ඒක තව කොටස් තියෙන අය නැති ඇමරිකාවේ ඇමරිකන් කාර්යෝ ඉන්නේ. හැබැයි කොකාකෝලා ලෝකයේ පුරාම ක්‍රියාත්මක වෙන ඒක බහුජාතික සමාගමක්. හරිද? ඒ බහුජාතික සමාගම් වල ලක්ෂණයක් තමයි ඒගොල්ලෝ මුළු ලෝකෙම පාලනය කරන්න උත්සාහ කරන රටවල් ගණනාවක වැඩ කරනවා. ඒක ටිකක් භයානක තත්ත්වයක්. හරිද? එතකොට මෙන්න මේ විදිහට බීජ ඒකාධිකාරයන්ට අපටත් මේ බහුජාතික සමාගම් වල බලපෑමට නතු වෙන්න අහු වෙන්න වෙලා තියෙනවා. ඒකයි මේ කිව්වේ. දෙවෙනි කලමනාකාරයේ දුර්වලතාවය නිසා ඇතිවුණු ගැටලුව හඳුනා ගන්න පොහොර ඒකාධිකාරය ෆර්ටිලයිසර් මොනොපොලි පොහොර ඒකාධිකාරය මෙහෙම එකකුත් අපේ රටේ තියෙනවා. ඒ කියන්නේ මොකක්ද? අපේ වගාව ප්‍රධාන වශයෙන් ආනයනික පිටරටින් ගෙන්නපු රසායනික පොහොර මතම යැපෙන්න හැඩ ගිහිලා තියෙනවා. බැරි වෙලාවත් පිටරට මිනිස්සු පොහොර ගණන් ඇරියොත් අපේ රටේ වගාවට ඒක අහිත කරන බලපාන. මේවා කොහේ හරි කලමනාකරණයේ ගැටලු නිසා ඇති වෙලා තියෙනවා. හරිද? ලියා ගන්න අංක 2 පොහොර ඒකාධිකාරය ෆර්ටිලයිසර් මොනොපොලි කියලා කියනවා. පොහොර ඒකාධිකාරය ඉරි කැලක් වගාව ආනයනික රසායනික පොහොර මතම වගාව ආනයනික රසායනික පොහොර මතම යැපීමට හුරු වී තිබීම තව ඒකාධිකාරයක් තියෙනවා අපේ රටේ. ඒකට කියනවා කෘෂි රසායන ඒකාධිකාරය. කෘෂි රසායන ඒකාධිකාරය
agrochemical monopoly. එතනත් වෙලා තියෙන්නේ අපේ වගාව ආනයනික කෘෂි රසායන මත යැපෙන්න හැඩ ගැහිලා තියෙනවා. ඒ මිනිස්සු ගණන් ඇරියොත් අපිට හරි ප්‍රශ්නයක් වෙනවා. ලියා ගන්නට වගාවන් ආනයනික කෘෂි රසායන මත ආනයනික කියන්නේ පිටරටින් ගෙන්නවා කියන එක ළමයි. වගාවන් ආනයනික කෘෂි රසායන මත යැපීමට හැඩ ගැසී තිබීම. වගාවන් ආනයනික කෘෂි රසායන මත යැපීමට හැඩ ගැසී තිබීම. දැන් මේ කලමනාකරණ ගැටලු කියන ඒවා කොච්චර ප්‍රබලද කියනවා මම කියනවා නම් ඔබට පේනවා ඇති මේ දවස්වල මේ ආනයනික පුහුර හා ආනයනික කෘෂි රසායන භාවිතයේ වෙනුවට දේශීය පුහුර වර්ග දේශීය කෘෂි රසායන ආදී භාවිතයේට කෘෂි රසායනත් නෙමෙයි පුහුර වර්ග ගැන විතරක් රජයක් වශයෙන් භාවිතා කරන්නට යම් උත්සාහයන් දරනවා. ඒක බලන්න ඒකට විරුද්ධව මොනතරම් බලවේග එනවද කියලා. උතන තියෙන්නේ කලමනාකරණයේ ගැටලුවක්. ඉතින් අපි බලමු මේ රජය මේ ගැටලුව කලමනාකරණය කරගනීද නැත්තම් ෆේල් වෙයිද කියලා මෙතන. බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් බලන්න ඒක බැලුමට තාක්ෂණයේ සම්බන්ධ නෙමෙයි දෙවන්ත කලමනාකරණ ගැටලුව. රජයක යුතුයකම තමයි මේ බඳු කලමනාකරණ ගැටලු निराකරණය කරගන්න. දැන් රජයකට උත්සාහ කරනවා. බලමු ඒක මොන මට්ටමකින් යයිද දක්ෂ පරිපාලකයෙකුට මේ වගේ ගැටලු කළමනාකරණය කරගන්න පුළුවන් වෙන්නේ. ඒතකොට දැන් මේ ගැටලු සම්බන්ධයෙන් මේ කෘෂිකර්මයේ සම්බන්ධයෙන් වැඩ කරන විශාලම රාජ්‍ය ආයතනය කෘෂිකර්ම අමාත්‍යාංශයේ හිටපු ලේකම්තුමා පවා ඉවත් කරලා දැන් අලුත් ලේකම්වරයෙක් පත් කරගෙන ඉන්නවා. ඉතින් එහෙම බලමු අපි කොතෙක් දුරට එතුමා මේ කළමනාකරණය කරයි කියලා එතුමා ටිකක් සාර්ථක වැඩි කරයි කියලා බලාපොරොත්තු වෙනවා. මොකද අපි එකට තමයි විශ්වවිද්‍යාල ඉගෙන ගත්තේ. බලමු. right. කෘෂි රසායන ඒකාධිකාරී. ඉරිකැලක් ගහලා ලිව්වද ආනයනික කෘෂි රසායන මතම යැපීමට සිදුවීම. ආනයනික කෘෂි රසායන මතම යැපීමට සිදුවීම. ඊළඟට තව ගැටලුවක් තියෙනවා. මේ තරම් අපි කිරි නිෂ්පාදන ගැන කතා බහ කළාට දේශීය කිරි නිෂ්පාදන අවශ්‍යතාවයෙන් විශාල ප්‍රමාණයක් අපි තාමත් පිටරටින් ගෙන්නනවා නැත්නම් ආනයනය කරනවා. එතකොට මොකද වෙන්නේ? විදේශ විනිමය වැය වෙනවා. තාක්ෂණේ නැතුවද නෑ. තාක්ෂණේ තියෙනවා. දෙපාර්තමේන්තු තියෙනවා. ඒවැ සත්තු ඉන්නවා. ඒ කියන්නේ ඒවා මගින් සත්ත්ව ප්‍රභේද හදනවා. අභිජනන වැඩසටහන් හදනවා. පාලන ක්‍රම හදනවා. නමුත් ලංකාවට අවශ්‍ය කිරිපිටි වලින් 80ක් තාමත් පිටරටින් ගෙන්නවා. කොහේ හරි ගැටලුවක් ඇති. ගැටලුව තියෙන්නේ තාක්ෂණයේ නෙවෙයි කල්පනා. ඒ නිසා ඊළඟ හේතුව ලියා ගන්නට ගැටලුව දේශීය කිරි නිෂ්පාදන අවශ්‍යතාවයේ 80ක් පමණ නැත්නම් වැඩි ප්‍රමාණයක් දේශීය කිරි නිෂ්පාදන අවශ්‍යතාවයෙන් වැඩි ප්‍රමාණයක් තවමත් ආනයනය කිරීම. පිටරටින් තවමත් ආනයනය කිරීම. අංක 5 තව ගැටලුවක් තියෙනවා. ආගන්තුක ආක්‍රමණශීලී වල් පැලෑටි රටට ඇතුල් වෙනවා. ආගන්තුක ආක්‍රමණශීලී වල් පැලෑටි රටට ඇතුල් වී මේවා පිටරටවල් වලින් එන්නේ. මොකක් හරි කළමනාකරණයේ ගැටලුවක් ඇති. මේවා මර්ධනය කිරීමේ තාක්ෂණයන් තිබ්බට ඒ තාමත් පිටරටින් එන්නේ. කාගේ හරි ගැටලුවක් ඇති. ආගන්තුක ආක්‍රමණශීලී වල් පැලෑටි රටට ඇතුල් වී තව තර්ජනයක් අපට තියෙනවා. මේ කෘෂි කර්මාන්තයේ මගින් පරිසරයට බැරලෝග මුදා හැරෙනවා. මේක අඛණ්ඩව සිද්ධ වෙනවා. මොකක් හරි ප්‍රශ්නයක් ඇති.
ඊළඟ ගැටලුව ලියාගන්න කෘෂිකර්මාන්තයේ මගින් පරිසරයට බැර ලෝහ මුදා හැරීම. කෘෂිකර්මාන්තයේ මගින් පරිසරයට බැර ලෝහ heavy metals කියලා කියන්නේ බැර ලෝහ මුදා හැරීම. උදාහරණ lead, PP lead, capital C simple D cadmium, capital N simple I nickel, ඒ වගේම capital H simple G රසදී. මෙන්න මේවා ආශ්‍රිතව සමහරු මේක හැබැයි ඔප්පු කරලා නැහැ තාම විද්‍යාත්මකව අපි විශ්වාස කරනවා මේ සමග අනියත නිදානයක් සහිත වකුගඩු රෝගය. අනියත නිදානයක් සහිත වකුගඩු රෝගය රට පුරා පැතිර යනවා. අපි වකුගඩු රෝගය කියන්නේ ඕකයි. ඕකට අපි කියනවා kidney disease with uncertain etiology. CKU කියලා කියනවා සමහරු. සමහරු CKDU කියලා කියනවා. Chronic kidney disease with uncertain etiology. etiology කියලා කියන්නේ රෝග නිදානය. ඒක කවුරුත් හොයාගෙන නැහැ. සමහරු යෝජනා කරනවා. chronic කියලා කියන්නේ රෝගයක නිදන්ගත අවස්ථාව. නිදන්ගත අවස්ථාවේ රෝගයක් ගත්තාම නිකන් කියන්නේ රෝගයක් ගත්තාම මේකේ අවස්ථා තුනක්. එකක් තමයි සිවියර් කන්ඩිෂන් කියලා තියෙනවා තීව්‍ර අවස්ථාව. තව එකක් තියෙනවා ක්‍රොනික් අවස්ථාව. තව අවස්ථාවක් තියෙනවා ඇකියුට් අවස්ථාව. ඉතින් විස්තර ඕනේ. ක්‍රොනික් කියලා කියන්නේ පිටින් නැත්නම් නිදන්ගතයි කියලා කියන්නේ පිටින් රෝග ලක්ෂණ පේන්නේ නැහැ. නමුත් අපි මේක ලැබ් ටෙස්ට් එකක් කළොත් තමයි රෝග ලක්ෂණ හොයාගන්න පුළුවන්. ඒ වගේ මේ කිඩ්නි ඩිසීස් එකත් පිටින් බැලුවම පේන්නේ නැහැ. නමුත් ටෙස්ට් කරපුවම හොයාගත්ත හැකි. හැබැයි මේකට බලපාන හේතුව තාම හොයාගෙන නැහැ. නමුත් විද්‍යාඥයෝ විශ්වාස කරනවා මෙන්න මේ බැරලෝග සහිත ජලය පානය කිරීමෙන් මේක ඇති වෙනවා කියලා. මේක තාම සයන්ටිෆිකලි 100% ඔප්පු කරලා නැහැ. නමුත් මේක වේලි කලාපයේ වැඩිපුර කෘෂි රසායන භාවිතා වන පැතිවල මේ රෝගය තියෙනවා. ඒ නිසා මිනිස් විද්‍යාඥයෝ යෝජනා කරනවා මේ දෙක අතර යම් සම්බන්ධයක් ඇති කෘෂි රසායන භාවිතය හා මේ කිඩ්නි ඩිසීස් එකත් අතර කියලා. නමුත් 100% මේක ඔප්පු කරලා නැහැ. හැබැයි ඉතින් මේකට හේතුවක් හිතන්න පුළුවන් මේ බැරලෝග මුදා හැරීම. මෙහෙම දෙයක් පිටරටවල වෙන්නේ අපේ රටේ වෙනවා. ඇයි? poor management දුර්වල කළමනාකරණ නිසා. ඒ නිසා ලියාගන්න ඉරිකැල්ල මේ අනියත නිදානයක් සහිත වකුගඩු රෝගයට මේ අනියත නිදානයක් සහිත වකුගඩු රෝගයට හේතුවක් විය හැකියි. right. ඊළඟට කෘෂිකර්මාන්තය අපි කරගෙන යද්දී අලුත් තාක්ෂණය පාවිච්චි කරනවා. මෙන්න මේ කළමනාකරණයේ ගැටලු නිසා වෙන්න පුළුවන් දෙයක් තමයි පරිසර දූෂණය වේගවත් වීම. ඊළඟ දුර්වල කළමනාකරණ ගැටලු ලියා ගන්න කෘෂිකර්මාන්තයේ හා සම්බන්ධ පරිසර දූෂණය වේගවත් වීම. පරිසර දූෂණය වේගවත් වීම. ළමයි කෘෂිකර්මාන්තයේ මගින් වායු ගෝලය, පොළව, භූගත ජලය වගේම ජෛව විවිධත්වයේ විවිධාකාර වලින් දූෂණය වෙනවා. මේක තාක්ෂණයේ ගැටලුවක් නෙමෙයි කළමනාකරණයේ ගැටලුවක්. අපිට ඒක පාලනය කරගන්න අසමත් වෙලා තියෙනවා. ඉරි කැලලක් ගහලා තියාගන්න කෘෂිකර්මාන්තයේ යටතේ පස වායු ගෝලය, කෘෂිකර්මාන්තයේ යටතේ පස වායු ගෝලය, භූගත ජලය, පොළොව යට ජලය, භූගත ජලය, ජෛව විවිධත්වය වැනි සාධක හානි වී.
ළමයි වැනි සාධක හානි. ඉතින් මෙන්න මේ වාගේ තත්වයන් නිවැරදි කිරීමට නම් නිසි කළමනාකරණයක් නැත්නම් කළමනාකරණය කෘෂිකර්මාන්තයේ හා හොඳින් සංයෝග විය යුතුයි. තාක්ෂණයේ විතරක් හරියන්නේ නෑ. තරුවක් දාලා වෙනම ලියා ගන්න. පොයින්ට්ස් ෆෝම් ලියන්නේ. මෙබඳු ගැටලුකාරී තත්වයන් පාලනය කර ගැනීමට නිසි කෘෂි සම්පත් කළමනාකරණයක් කෘෂිකර්මාන්තයේ සමග නිසි කෘෂි සම්පත් කළමනාකරණයක් කෘෂිකර්මාන්තයේ සමග සංයෝජනය විය යුතුය. අපේ පාඩමේ මාතෘකාව වෙලා තිබුණේ කෘෂිකර්මාන්තයේ තාක්ෂණයේ හා කළමනාකරණයේ සංයෝජනයක් වන ආකාරය. කෘෂිකර්මාන්තයේ තාක්ෂණයේ සමග සංයෝජනය විය යුතු වුණා කෘෂිකර්මාන්තයේ ඵලදායීතාව වැඩි කර ගැනීමට. හැබැයි තාක්ෂණයේ සමග සංයෝජනය වෙලා කෘෂිකර්මාන්තය තමන්ගේ ඵලදායීතාව වැඩි කරගත්තා. කළමනාකරණය හරියට වුණේ නැතිනම් විවිධ ගැටලු ඇති වෙනවා. මේ ගැටලු මම දැන් උදාහරණ කිහිපයක් පෙන්වමු කළා. මේ ගැටලුකාරී තත්වයන් निराකරණය කිරීමට නම් නිසි කෘෂි සම්පත් කළමනාකරණයක් වැදගත් වෙනවා. තේරුණා? ඔන්න ඕක තමයි මෙච්චර වෙලා අපි කියන්නේ. ඊළඟට තව කතාවක්. ඉතින් ඔය විදිහට අපි මේ නිසා කෘෂිකර්මාන්තයේ සමග තාක්ෂණය හා කළමනාකරණය නිසි පරිදි සංයෝජනය කළා කියලා හිතන්නකො. එහෙම කළාට පස්සේ ආපහු තවත් ගැටලු වර්ගයක් ඇති වෙන්න පුළුවන්. ඒවා ඇති වෙන්නේ වෙළඳපොළ හා ආර්ථික අකාර්යක්ෂමතාව නිසා. වැඩේ ඉවර වෙන්නේ නැහැ. තරුවක් දාලා ලියා ගන්න. කෘෂිකර්මාන්තයේ සමග තාක්ෂණය හා කළමනාකරණය කෘෂිකර්මාන්තයේ සමග තාක්ෂණය හා කළමනාකරණය නිසි ලෙස සංයෝජනය කළ පසුද තව දුරටත් ආර්ථික හා වෙළඳපොළ අකාර්යක්ෂමතාව මත වෙනත් ගැටලු පැවතිය හැක. ආර්ථික හා වෙළඳපොළ අකාර්යක්ෂමතාව මත වෙනත් ගැටලු පැවතිය හැක.
ආර්ථික හා වෙළඳපොළ කාර්යක්ෂමතාව මත වෙනත් ගැටලු පැවතිය හැකියි. එනම් ප්‍රශ්නයක් මතුවෙනවා. මොනවද මේ කෘෂිකර්මාන්තයේ ආශ්‍රිතව තියෙන ආර්ථික හා වෙළඳපොළ ගැටලු? ලියන්න උපමාතෘකාවක් ලියන්න. කෘෂිකර්මාන්තයේ ආශ්‍රිත ආර්ථික හා වෙළඳපොළ ගැටලු. කෘෂිකර්මාන්තයේ ආශ්‍රිත ආර්ථික හා වෙළඳපොළ ගැටලු. ආර්ථික හා වෙළඳපොළ ගැටලු. මේකෙන් පළවෙනි ආර්ථික හා වෙළඳපොළ ගැටලුව තමයි ළමයෝ මිල උච්චාවචනය. තාක්ෂණයත් හොඳයි. හොඳට කළමනාකරණය කරලා අර කිව්ව ගැටලු වළක්වා ගත්තා. හැබැයි මෙන්න වෙළඳපොලේ මොකද වෙන්නේ? මිල උච්චාවචනය. ඉංග්‍රීසියෙන් කියනවා කැමති අයට fluctuation of prices. කැමති අය ලියා ගන්න. Fluctuation of prices. මොකක්ද මිල උච්චාවචනය කියන්නේ? කාලය ගත වෙනවත් එක්කම කිසියම් කෘෂිකාර්මයක භාණ්ඩයක මිල වැඩි වෙනවා අඩු වෙනවා. වැඩි වෙනවා අඩු වෙනවා. ඒක හොඳ තත්ත්වයක්. ඉරි කෑල්ලක් ගහලා ලියා ගන්න කැමති අය වරහන් තුල මිල උච්චාවචනය යටතේ කාලය සමග යම් කෘෂිකාර්මික භාණ්ඩයක මිල ඉහළ පහළ යාමයි. ඔන්න එක ගැටලුවක්. දෙවෙනි ගැටලුව තමයි ළමයෝ ප්‍රවාහන සේවයේ පවතින දුර්වලතා. සමහර වෙලාවට එළවලු නුවරලේ ඉඳලා මෙහෙට එනකොට නරක වෙනවා. එහෙම නැත්නම් නුවරට එන එළවලු ඉස්සෙල්ලා නුවරේදී දඹුල්ලට ගිහිල්ලා දඹුල්ලේ නුවර කියනවා නේ. එහෙනම් ලියා ගන්න අංක 2 ප්‍රවාහන සේවයේ ඇති දුර්වලතා. ඊළඟට මිනිස්සුන්ට නැත්තම් කෘෂිකර්මයේ යෙදෙන උදවියට ගොවියන්ට සල්ලි නැහැ. මොකක්ද ගැටලුව? බඩු මුක්කු මිලදී ගන්න, පොහොර ගන්න සල්ලි. ප්‍රාග්ධන හිඟය. තුන්වන ගැටලුව ප්‍රාග්ධන හිඟය. අංක 3 ගැටලුව ලියා ගන්න. ප්‍රාග්ධන හිඟය සල්ලි. ඊළඟට හොඳ ගබඩා තියෙන්න එපායි. මේ අස්වැන්න ආදී ගබඩා කරලා තියන්න. වෙලා විකුණන්න ගියාම නේද? නමුත් උසස් තත්වයේ ගබඩා හිඟය. ඔය නිකන් ගෝණි වල දාගෙන මේවා තැම්බෙන්න ඇරලා තියෙනවා. ඊළඟ ගැටලුව උසස් තත්වයේ ගබඩා හිඟය. තමයි කෘෂිකර්මාන්තයේදී අපි කරන දෙයක් තමයි අලුත් දැනුම ගොවීන් අතර පතුරවා හරිනවා. එක්කෙනෙක් දන්නවනම් එයා අනික් අයට මේ දැනුම පතුරවා හරිනවා, ව්‍යාප්ත කරනවා. මේකට අපි කියනවා කෘෂි ව්‍යාප්ත සේවය කියලා. කෘෂි ව්‍යාප්ත සේවය. මෙන්න මේකේ දුර්වලතා තියෙනවා.
අංක 5 ලියන්න කෘෂි ව්‍යාප්ත සේවයේ දුර්වලතා. වරහන් තුල දැනුම පතුරවා හැරීම. කෘෂි ව්‍යාප්ත සේවයේ වරහන් තුල දැනුම පතුරවා හැරීම දුර්වලතා. දැන් ගොවියා කෘෂි ව්‍යාප්ත සේවයේ දුර්වලතා දැනුම පතුරවා හැරීම. ගොවියා භාණ්ඩ නිපදවනවා අපි පාරිභෝගිකයෝ මිලදී ගන්නවා. ගොවියා හා පාරිභෝගිකයා අතර ඉන්න කට්ටියට කවුද කියන්නේ? අතරමැදියන් කියලා කියනවා. ඒගොල්ලන් නරක වැඩක් කරනවා මොකක්ද? සූරා කනවා. ඒගොල්ලෝ හූරන් කනවා, ගොවියවත් කනවා, අපිවත් කනවා. නේ? ඊළඟ ගැටලුව ලියා ගන්න අකාර්යක්ෂම වෙළඳපොළ නිසා අතරමැදියන්ගේ සූරා කෑම. අතරමැදියන්ගේ සූරා කෑම. අනික තමයි මේ අලවිය සම්බන්ධයෙන් හොඳ ප්‍රතිපත්තියක් නැහැ. ලංකාවේ නිපදවන්න පුළුවන් සමහර භාණ්ඩ පිට රටින් ගෙන්නනවා. ගෙන්නපුවාම මොකද වෙන්නේ? අපේ ගොවීන්ට ඒවා විකුණ ගන්න බැරි වෙනවා. උදාහරණයක් මිරිස් අර්ථාප. ඊළඟ ගැටලුව ලියා ගන්න. දේශීයව නිපදවිය හැකි භාණ්ඩ දේශීයව නිපදවිය හැකි භාණ්ඩ ආනයනයේ මගින් ආනයනයේ මගින් ගොවියා අසාධාරණයට ලක්වීම. ගොවියා අසාධාරණයට ලක්වීම. තව අපේ රටේ තියෙනවා රජයන් විසින් අත්සන් කරන අවාසිදායක වෙළඳ කිවිසුම්. තව ගැටලුවක් තමයි අවාසිදායක වෙළඳ කිවිසුම්. උදාහරණයක් වශයෙන් අපි චීනයක අත්සන් කරලා තියෙනවා කිවිසුමක්. අපේ රබර් චීනයට යවන්න නම් චීනි හාල් අපි සල්ලි වලට ගන්න ඕනේ. ඉතින් චීනි හාල් ලංකාවට ගෙනාපුවා මොකද වෙන්නේ? ලංකාවේ ගොවීන්ට ඒගොල්ලන්ගේ සහල් විකුණ ගන්න බැරි වෙනවා. ඔන්න ඕකට අපි කියනවා අවාසිදායක වෙළඳ කිවිසුම්. උදාහරණයක් ඕනනම් ලියා ගන්න. උදාහරණ චීන ශ්‍රී ලංකා මේකට කියන්නේ PL 480 කියලා ඒක ඕනේ. චීන ශ්‍රී ලංකා සහල් රබර් කිවිසුම්. චීන ශ්‍රී ලංකා සහල් රබර් කිවිසුම්. එහෙනම් අපි තාක්ෂණික සුසංයෝජනයක් ලබා දුන්නා. කළමනාකරණයේ සුසංයෝජනයක් ලබා දුන්නා. වෙළඳපොළ හා ආර්ථික අකාර්යක්ෂමතාවයන් නිසා කෘෂි කර්මාන්තය තුළ ගැටලු මතුවෙන්න පුළුවන්. මේ දක්වලා තියෙන්නේ ඒ බඳු ගැටලු වලට උදාහරණ. දැන් කොහොමද මේ ගැටලු අපි විසඳා ගන්නේ? මේ ගැටලු විසඳා ගැනීමේදී දැන් අපි කියවනේ මේ කෘෂිකාර්මික අලවිය යටතේ මෙන්න මෙහෙම දෙයක් වෙනවා කියලා. මෙතන ඉන්නවා ගොවියා. එයා නිෂ්පාදනය කරනවා. එයාගෙන් ලබා ගන්නවා අපි ගමු ගොවියාගෙන් ඒවා ලබා ගන්නවා සිල්ලර එකතු කරන්න. ගමේ ඉන්නවා එළවලු එකතු කරන කෙනෙක්. එයාගෙන් ලබා ගන්නවා තොග එකතු කරන්න. එයා ගොවීන්ගේ එළවලු තොග වශයෙන් මෙයාගෙන් මිලදී ගන්නවා. ඊළඟට ලොරි කාර්යෝ ඉඳගෙන මේවා ප්‍රවාහනය කරනවා. ප්‍රවාහකයා. ඊළඟට තව කෙනෙක් මේවා ගම්බුල්ලට ගිහිල්ලා ගබඩා කරනවා. ගබඩා කරනවා. එයාගෙන් ගන්නවා දඹුල්ලේ ඉන්න තොග වෙලෙන්දා. එයා ආර්ථික මධ්‍යස්ථානේ විකුණනවා. එයාගෙන් ගන්නවා අපේ ගමේ ඉන්න සිල්ලර වෙලෙන්දා. එළවලු විකුණන්න එයා ත්‍රී වීල් එකේ හරි බයික් එකේ හරි ගිහිල්ලා එළවලු ගන්නවා. සිල්ලර වෙලෙන්දා. එයාගෙන් තමයි අපි බෝන්චි 250 ගන්න. අපි කවුද? පාරිභෝගිකයෝ.
මෙන්න මේ ක්‍රියාවලියට අපි කියනවා අලෙවි මාර්ගය කියලා. මේ ක්‍රියාවලියට අපි කියනවා අලෙවි මාර්ගය. මේ මාර්ගයේ ගොවියා හා පාරිභෝගිකයා අතර ඉන්න අයට තමයි අපි කවුරු කියලාද කියන්නේ? ඔය දැන් කිව්වේ අතරමැදියෝ කියලා. ගොවියා බෝංචි වගා කරනවා, අපි බෝංචි කනවා. මේ අතරේ ඉන්න කට්ටිය තමයි අතරමැදියෝ කියන්නේ. අතරමැදියන්ගේ සූරා කෑම කියලා කිව්වේ. මේගොල්ල ලොකු කොමිස් තියා ගන්නවා ඒකයි. ඒක හොඳයි. එතකොට මේ වගේ දේවල් නිසා ඇති වෙලා තියෙනවා වෙළඳපොළ හා ආර්ථික අකාර්යක්ෂමතාව. මේ තත්වයෙන් ගොඩ එන්න කළ හැකි ප්‍රධාන උපක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මේ අලෙවි මාර්ගයේ ඔස්සේ මිල සංඥා හා ගුණාත්ම සංඥා. මේවට තව නමක් තමයි තත්ත්ව සංඥා හරියට ගමන් කරන්න ඕන. අපි කොච්චර ගෙව්වද කියන එක මෙයා දැනගන්න. අපි බෝංචි කිලෝ එක රුපියල් 200ක් ගෙව්වට මෙයාට හම්බ වෙන්නේ රුපියල් 20ක් වෙන්න. අනික 180 මෙන්න මෙවුන් බෙදා ගන්න. එහෙම වෙන්න බෑ. අපි ගෙවන ගානේ පණිවිඩයේ හරියට මෙයාට යන්න. ඒ වගේම මෙයා බෝංචි කීයටද හැදුවේ කියන එක වික්කේ කියන එක අපි දැනගන්නවා. අපි 200ක් ගෙවලා ගන්න කැමති. මොකද අනිත් ටික ඔක්කොම මෙවුන් බෙදා ගන්නවා. ඒක ආකාරයක්ෂමයි. වෙළඳපොළ ආකාරයක්ෂමතාවට ප්‍රධාන හේතුවක් තමයි මේ මිල සංඥා හේවත් මිල තොරතුරු. අනික් අතට ගුණාත්ම සංඥා. අපි බෝංචි වලින් බලාපොරොත්තු වෙන්නේ මොකක්ද? මෙයා දන්නේ නැහැ. මෙයා හොඳයි කියලා හිතන ලක්ෂණේ අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා අපි හොඳයි කියන විදිහට නෙමෙයි මෙයා බෝංචි වූ අස්වැන්න වූ භෝග වගා කරන්නේ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙන ගුණාත්මයේ පිළිබඳ පණිවිඩය මෙයාට ළඟා වෙන්න. මෙයා ලබා දුන්නු ගුණාත්මයේ පිළිබඳ පණිවිඩය අපි නම් බෝංචි නිෂ්පාදනය කළේ මේ තත්වෙන් කියන එක අපිට එන්න. ඒ නිසා මතක තියාගන්න. මේ වෙළඳපොළ අකාර්යක්ෂමතාව බිඳ හෙළීමට මිල සංඥා හා ගුණාත්ම සංඥා මේ අලෙවි මාර්ගය තුල ගමන් කිරීම ඉතා වැදගත්. අලෙවි මාර්ගය කියලා කියන්නේ ගොවියාගේ සිට පාරිභෝගිකයා දක්වා යම් භාණ්ඩයක් නැත්නම් යම් අස්වැන්නක් ගමන් කරන මාර්ගයයි. මිල සංඥා කියලා කියන්නේ මේ අලෙවි මාර්ගය තුල මිල ඔස්සේ නැත්නම් මිල මගින් තොරතුරු හොමාරු වෙනවා. මම 200ක් ගෙවන්නේ 200ක් වුණත් ගෙවලා ගන්න කැමතියි කියන සිග්නල් එක මම දෙන්නේ. ඒක මෙයාට යන්න. ඒ වගේම ගුණාත්ම සංඥා කියන්නේ මම බෝංචි වලින් බලාපොරොත්තු වෙන්නේ මෝරලා නැහැ මේ කොළ පාට. ඒ ගුණාත්මයේ පිළිබඳ තොරතුරු මෙයාට යන්න. එහෙනම් දැනගන්න වෙළඳපොළ අකාර්යක්ෂමතාව වැළැක්වීමට විශේෂයෙන්ම තොරතුරු තාක්ෂණයේ යටතේ අලෙවි මාර්ගයේ ඔස්සේ මිල හා ගුණාත්ම සංඥා හුවමාරු වීම වැදගත් වෙනවා. තේරුණා? තරුවක් දාලා ලියා ගන්නට මෙම වෙළඳපොළ හා ආර්ථික අකාර්යක්ෂමතාව පාලනය කිරීමට මෙම වෙළඳපොළ හා ආර්ථික අකාර්යක්ෂමතාව පාලනය කිරීමට මෙම වෙළඳපොළ හා ආර්ථික අකාර්යක්ෂමතාව පාලනය කිරීමට මිල සංඥා සහ මෙහෙමයි කියන්නේ මිල සංඥා සහ ගුණාත්ම සංඥා අලෙවි මාර්ගය තුල
අලෙවි මාර්ගය තුල නිසි ලෙස හුවමාරු වීම වැදගත්. නිසි ලෙස හුවමාරු වීම වැදගත්. නිසි ලෙස හුවමාරු වීම වැදගත්. ළමයි ඒ විදිහට නිසි ලෙස හුවමාරු වීම වැදගත්. නෝට්ස් කියවනවා වේගය වැඩිද? නිසි ලෙස හුවමාරු වීම වැදගත්. මේ වැඩේ වෙන්න නම් තොරතුරු තාක්ෂණය කාර්යක්ෂම වෙන්න ඕනේ. නැත්නම් මේ තොරතුරු මේ පණිවිඩ ගමන් කරන්නේ නෑ. තරුවක් දාලා මේ සඳහා කාර්යක්ෂම තොරතුරු තාක්ෂණයක් වැදගත් වේ. කාර්යක්ෂම තොරතුරු තාක්ෂණය වැදගත් වේ. දැන් මෙතන අපි වචන තුනක් කතා කළා. එකක් වෙළඳ මාර්ගය, අනික මිල සංඥා, අනික ගුණාත්මක සංඥා. මොකක්ද වෙළඳ මාර්ගය කියන්නේ? කිසියම් කෘෂිකාර්මික අස්වැන්නක් වූ භාණ්ඩයක් ගොවියාගේ සිට පාරිභෝගිකයා දක්වා ගමන් කරන මාර්ගයට අපි කියනවා වෙළඳ මාර්ගය. ඉංග්‍රීසියෙන් කියනවා මාකට් චැනල් එක කියලා. ලියාගන්න පොඩි පැහැදිලි කිරීමක් වෙළඳ මාර්ගය. නැත්නම් මේ නැව් යන පාරක් නෙවෙයි වෙළඳ මාර්ගය අලෙවි මාර්ගය. ඉංග්‍රීසියෙන් කියන්නේ මාකට් චැනල්. අලෙවි මාර්ගය වරහන් තුල ලියාගන්න මාකට් චැනල්. අලෙවි මාර්ගය වරහන් තුල මාකට් චැනල්. එයට ලියාගන්න යම් market channel market market channel වෙළඳ මාර්ගයේ නැත්නම් market channel ලියාගන්න එයටදී යම් කෘෂිකාර්මික භාණ්ඩයක් බෝන්ජි වෙන්න පුළුවන් සහල් වෙන්න පුළුවන් යම් කෘෂිකාර්මික භාණ්ඩයක් ගොවියාගේ සිට පාරිභෝගිකයා දක්වා ළඟා වීමේදී එය ගමන් කරන මාර්ගයයි. ගොවියාගේ සිට පාරිභෝගිකයා දක්වා ගමන් කිරීමේදී නැත්නම් ළඟා වීමේදී එය ගමන් කරන මාර්ගයයි. යම් කෘෂිකාර්මික භාණ්ඩයක් ගොවියාගේ සිට පාරිභෝගිකයා වෙත ළඟා වීමේදී එය ගමන් කරන මාර්ගයයි. මෙන්න මාර්ගය. බලන්න. ගොවියා සිල්ලර එකතු කරන්න, තොග එකතු කරන්න, ප්‍රවාහකයා ගබඩා කරන්න, තොග වෙලෙන්දා, සිල්ලර වෙලෙන්දා, පාරිභෝගිකයා ඇඳගන්න channel එක. ඒක මේ පහළට ඇඳගන්න. මෙතන නමලා තියෙන ඉදමදී හින්දා ඔයාලා දිගටම ඇඳගන්න. පහළ. ඒ කියන්නේ ගොවියා සිල්ලර එකතු කරන්න ඊළඟට තොග එකතු කරන්න
මේ සිල්ලර එකතු කරන්නාට ගම් වල තව නමක් කියනවා. මොකක්ද? වට්ටියම්මා කියලා. එයා ඉතින් වට්ටියක් ඔලුවට තියාගෙන පොඩි හේන් වලට ගිහිල්ලා ඒකේ තියෙන එළවලු ආදිය මිලදී ගන්නවා. ඒ මිලදී ගන්න ගමන් ඉතින් තොරතුරු හොමාරුවුත් තොරතුරු තාක්ෂණයේ උපරිම වට්ටියම්මා කියන්නේ ඒකයි. ඉතින් ටිකක් මේ ව්‍යාපාර කරද්දී කට සද්දයි. ඒකනේ කියන්නේ අම්මෝ වට්ටියම්මා වගේ කියන. තොගේ එකතු කරන්න ප්‍රවාහකය ගොවියා සිල්ලර එකතු කරන්න තොගේ එකතු කරන්න ප්‍රවාහකයා එයා තමයි ලොරි වල පටවගෙන අරයන්නේ ගබඩා කරන්න යා නොයෙකුත් ගබඩා වල එළවලු හේම දාලා තියෙනවා තොග වෙලෙන්දා එයා සිල්ලර දෙන්නේ නැහැ ඔය විශේෂ ආර්ථික මධ්‍යස්ථාන වල එහෙම ඉන්නේ ඒගොල්ලෝ මේ ග්‍රෑම් 500 කිරන්නේ නැහැ කිලෝ 10 15 කිරන්නේ අපේ ගමේ මුදලාරි ඒකනේ ලෑන්ඩ් මාස්ටරි හරි 3 wheel එකේ හරි එයාගේ අර රතු පාට බයික් එකේ හරි ගිහලා මෙතනින් තමයි එළවලු මිලදී ගන්න. එයාට අපි කියනවා සිල්ලර වෙලෙන්දා කියලා. එයා අපි ගමේ එළවලු කඩේ දාගෙන ඉන්නේ. අපි එළවලු ගන්න එයාගෙන් තමයි. එයා නම් ගෑන් 250ක් දෙනවා. පාරිභෝගිකයා. එතකොට මෙන්න මේකට අපි කියනවා මාකට් channel එකක් හේවත් අලෙවි මාර්ගයක් කියලා. මේක තමයි මාකට් channel එකේ හේවත් අලෙවි මාර්ගය. හරිද ළමයි? මේ නිකන් හිතන්න එපා මේ පොන්චි කිලෝ එකක් වැලිමඩේ ඉඳලා අපේ ගෙදරට එනකොට මේ ගමන් මාර්ගයේ දිගේ යන්නේ. එතකොට මේකේ ගොවියයි පාරිභෝගිකයයි ඇර මැද ඉන්න ඔක්කොටම කියන්නේ කවුරු කියලාද? අතරමැදියෝ කියලා. ඒගොල්ලෝ එක තරහ වෙන්න එපා. ඒගොල්ලෝ නැත්තම් මේ බෝන්චි එන්නේ නෑ අපි ළඟට. ඒගොල්ලන්ට කියනවා මීඩියේටර්ස් ඒවත් අතරමැදියෝ නැත්නම් ඉන්ටර්මීඩියේටර්ස් කියලා කියනවා. මෙතනයි අතර ඒගොල්ලෝ ඉන්නේ. ඒගොල්ලෝ අතරමැදි වශයෙන් මේකට සම්බන්ධ වෙලා තියෙන ජොලියටද ෆන් එකටද කැමතිරවන්නද නෑ ලාභයක්. මෙයාගේ රුපියල් 20ට බෝන්චි අරගෙන මෙයා 5ක් තියාගෙන මෙයාට 25ක් විකුණනවා. මෙයා 10ක් තියාගෙන මෙයාට 30ට විකුණනවා. මෙයා ලොරි කුලී ගණන් ඩීසල් ගණන් කියලා 20ක් තියාගෙන මෙයාට වැඩි ගණන්. මෙයාට තව 30ක් විතර අල්ල ගන්නවා. මෙයාට තව 20ක් විතර අල්ල ගන්නවා. අපේ ගමේ එක්කෙනා ගැන කියන්න ඕනේ. එයා තව 50ක් විතර අල්ලගෙන අපට දෙනවා. අන්න එතකොට තමයි රුපියල් 20ට ගන්න බෝන්චි කිලෝ එක අපි ගාවට එද්දි 200ක්. හැබැයි ඉතින් එහෙමයි කියලා මේගොල්ලෝ එක තරහ වෙන්න එපා. මේගොල්ලෝ කවුරු හරි වැඩෙන් අයින් වුණොත් අපට බෝන්චි නෑ. ඉතින් වෙලා තියෙන්නේ මේගොල්ලෝ අර අකාර්යක්ෂම වෙළඳ හා ආර්ථික තත්ත්වයටදී ලොකු ලාභ තියාගන්න. මේක ලොකු ප්‍රශ්නයක්. එතකොට මම කතා කළා තව වචනයක් මිල සංඥා කියලා. ඒකත් අපි දැනගමු. මිල සංඥා. මේවට ඉංග්‍රීසියෙන් කියනවා අපි price signals කියලා. මිල සංඥා හේවත් price signals කියලා කියන්නේ කිසියම් අලෙවි මාර්ගයක මිල ඔස්සේ පණිවිඩ ගමන් කරනවා. අපි නම් මෙච්චර ගෙවන්න කැමතියි කියන එක මෙයා ගාවට කියන්න. මේගොල්ලෝ ඒක වහං කරලා මෙයාගෙන් අපි ගෙවන ගාන ඇතුලේ බෙදා ගන්න එක කැත වැඩක්. ඒක තමයි අද වෙන්නේ. අපි 200ක් දෙන බව මෙයා දන්නේ. මෙයා බෝන්චි වික්කේ 20ට බව 200 දෙන අපි දන්නේ. මුන් දන්නවා. හේතුව මොකක්ද? අපි ගෙවන ගාන මෙතනට යන එක බ්ලොක් කරනවා. ඒකයි මම තොරතුරු තාක්ෂණය අවශ්‍යයි කියන්නේ. ලියා ගන්න මිල සංඥා. ලියා ගන්න ඒ ඔස්සේ මිල සංඥා price signals යම් භාණ්ඩයක මිල ඔස්සේ අලෙවි මාර්ගය තුල හුවමාරු වන පණිවිඩයි. අලෙවි මාර්ගය තුල හුවමාරු වන පණිවිඩයි. මිල ඔස්සේ අලෙවි මාර්ගය තුල හුවමාරු වන පණිවිඩයි.
අනිකට කියනවා ගුණාත්ම සංඥා. අලෙවි මාර්ගයේ තුල හුවමාරු වන පණිවුඩයි. අනිකට කියනවා ගුණාත්ම සංඥා, ඉංග්‍රීසියෙන් කියනවා quality signals. quality signals. ගුණාත්ම සංඥා, ඉංග්‍රීසියෙන් කියනවා quality signals. මොකක්ද කියන්නේ? අලෙවි මාර්ගයේ නැත්නම් වෙළඳ මාර්ගයේ තුල යම් භාණ්ඩයක ගුණාත්මය ඔස්සේ හුවමාරු වන පණිවිඩ. ලියාගන්න. අලෙවි මාර්ගයේ නැත්නම් වෙළඳ මාර්ගයේ ඔස්සේ, අලෙවි මාර්ගය නැත්නම් වෙළඳ මාර්ගයේ ඔස්සේ යම් භාණ්ඩයක ගුණාත්මය මගින්, යම් භාණ්ඩයක ගුණාත්මය මගින් හෝ ගුණාත්මය පිළිබඳව දෙකම, යම් භාණ්ඩයක ගුණාත්මය මගින් හෝ ගුණාත්මය පිළිබඳව, ගුණාත්මය මගින් හෝ ගුණාත්මය පිළිබඳව හුවමාරු වන පණිවුඩයි. හුවමාරු වන පණිවුඩ. කිව්වා පාඩමක් සඳහා ෂෝට් නෝට් එකක් හදාගන්න එක හරි වැදගත් කියලා. අපි කිව්වා ෂෝට් නෝට් එකක් කියන්නේ දීපු නෝට් එක පුංචි අකුරෙන් ලියන එක නෙවෙයි. ඒ නෝට් එකේ වැදගත් තොරතුරු අඩංගු පොඩි ලේඛනයක් කියලා. මම මෙතෙක් උගන්වපු ටිකට පොඩි ෂෝට් නෝට් එකක් හදලා පෙන්නන්නම් නිකන් දල වශයෙන්. හරිද? ඔක මේක විචාරයකට ගන්න එපා. ඔයගොල්ලෝ මෙන්න මෙහෙමයි පුතේ ෂෝට් නෝට් හදන්න. ඉස්සෙල්ලම අපේ නිපුණතා මට්ටමේ අංකය 1 කෘෂි කර්මාන්තය තාක්ෂණය හා කළමනාකරණයේ සංයෝජනයක් වන ආකාරය. ඕකනේ අපි කතා කරන්න ඕනේ. මේකට අපි ඉස්සෙල්ලම කියන්න ඕනේ මොකක්ද කෘෂි කර්මාන්තය කියන්නේ කියලා. කෘෂි කර්මාන්තය යනු ආහාර මේ ෂෝට් නෝට් එකේ පොඩ්ඩක් හදන විදිය කියන්නේ. එහෙම නැත්නම් වෙනත් හෝ ආර්ථික අවශ්‍යතාවයන් සඳහා ශාකහා සතුන් ඇති කිරීම පිළිබඳ විද්‍යාව හා කලාව. ඔන්න ඒ ටික ඔයගොල්ලෝ කෘෂි කර්මාන්තය කියලා මෙතන අත්දැකීම ලිව්වත් කමක් නෑ පොඩියට. half sheets අරගෙන තමයි short notes හදන්නේ. ඒව නැත්තම් පාඩම් කරනවා කියන CR පොතක පිටු කීපයක් ගලවලා short note එකක් හදාගත්තත් කමක් නෑ. ඉස්සෙල්ලා කෘෂි කර්මාන්තයේට අත්දැකීම ඊළඟට අපි කියනවා කෘෂි විද්‍යාව නැත්නම් කෘෂිකර්ම විද්‍යාව කියලා කියන්නේ කෘෂි කර්මාන්තය තුල භාවිතා වන විවිධ ශුද්ධ හා ව්‍යවහාර විද්‍යාවන්ගේ එකතුවක්. මෙයටදී මෙතනම ඔයා ෂෝට් නෝට් එකේම මේ දෙක අතර සංසන්දනය පොඩියට හදන්න ඕනේ. කුතුහලය නිසාය එසේ මුලින් නැතුණි පසු ඇතුණි. ආර්ථික වැදගත්කම අඩුයි වැදගත්කම වැඩි.
ශාක, සතුන්, භෞතික, රසායනික උදාහරණ ඉංජිනේරු වෛද්‍ය. කෘෂිකර්මාන්තයේ වඩා බැරවන්නේ ව්‍යවහාර විද්‍යාව පැත්තටයි කියලා මෙහෙම එකක් ගන්නවා. එතකොට අපි දැන් කෘෂිකර්මාන්තය කියන්නේ මොකක්ද කියන එක දන්නවා. ඊළඟට මෙතෙන්ට ගිහිල්ලා ඔයාට තාක්ෂණයේ සඳහා මෙතනින් අර්ථ දැක්වීමක් ක්‍රියා ගන්න පුළුවන්. එදිනෙදා ප්‍රායෝගික අවශ්‍යතාවන් සඳහා විද්‍යාව භාවිතා කිරීමට අපි කියන සමහර කියනවා ටෙක්නොලොජිස් practical application of science. එදිනෙදා අවශ්‍යතාවයන් සඳහා විද්‍යාව භාවිතා කිරීම තාක්ෂණය. මතක තියාගන්න ෂෝට් නෝට්ස් වල උදාහරණ ලියන එක අනිවාර්ය අංගයක්. එතකොට ඔයා කියන්නේ මොන දැන් උදාහරණ ඔයාට උනන් ලියත හැකි දෙන සාම්ප්‍රදායික ප්‍රභේද වෙනුවට අලුත් ප්‍රභේද වගා කරනවා, අලුත් ගව වර්ග ඇති කරනවා, ගම් කුකුළු ඇති කරනවා ලියන්න පුළුවන්. හැබැයි එතකොට ඒක නෝට් එකක් මිසද ෂෝට් නෝට් එකක් වෙන්නේ. ඔයා තාක්ෂණයේ මෙතන අර්ථ දක්වපුවම ෂෝට් නෝට් එක ඇතිලා. අපේ පාඩමේ වැදගත් දේ තමයි කෘෂිකර්මාන්තය කොහොමද තාක්ෂණය හා සුසංයෝජනය වෙන්නේ. මෙන්න මේක ඔයා තේරුම් ගන්න ඕනේ. මොකද මේ නිපුණතා මට්ටමේ ලැබෙන්න නිපුණතාවම මොකක්ද? කෘෂිකර්මාන්තය තාක්ෂණය සමග සංයෝජනය වෙන ආකාරය නිසා ඒකට ඔයා වැදගත්කමක් දෙන්න. කෘෂිකර්මාන්තයේ තාක්ෂණයේ එකතුව මොකක්ද? කෘෂිකර්මාන්තයේ ඵලදායීතාව වැඩි කිරීමට තාක්ෂණයේ භාවිතා. මෙන්න මෙතන ඔය අර්ථ දක්වනවා. එහෙමයි ෂෝට් නෝට්ස් හදාගන්නේ. ෂෝට් නෝට් එක තමන් හදපු එක වෙන කාටවත් දෙන්න ඕනේ. මෙතන ඔය අර්ථ දක්වනවා ඵලදායීතාව කියන්නේ මොකක්ද කියන්නේ. භූමි ඒකක වර්ගඵලයේදී ඒකක කාලයක් තුළ ලැබෙන අස්වැන්න කියලා ඔයා කියනවා. දැන් එතකොට ඔයා කතා කරලා ඉවරයි කෘෂිකර්මාන්තය හා තාක්ෂණය අතර පවතින සංයෝජනය. ඊළඟට ඔයා එනවා කළමනාකරණය ගැන කතා කරන්න. ඔයා මෙතන අර්ථ දක්වනවා කළමනාකරණය කියන්නේ මොකක්ද කියලා. ඊට ඔයා කියනවා නිෂ්පාදන සම්පත් නැත්නම් නිෂ්පාදන ඕනේ නිකම්ම සම්පත් හා නිෂ්පාදන සම්බන්ධීකරණය. මේක වචනෙන් ලියුවත් කමක් නෑ. එතකොට ඔයා කියනවා කෘෂි සම්පත් කළමනාකරණය යනු කෘෂිකාර්මික සම්පත් කෘෂිකාර්මික නිෂ්පාදන සමග සම්බන්ධීකරණය වේ. ඔයාට එහෙම ලියන්න. ඊළඟට ඔයා කියනවා උසස් ඵලදායීතාව තිබුණා වුණාට කළමනාකරණයෙහිවත් කෘෂි සම්පත් කළමනාකරණයේ මගින් ගැටලු ඇති වී තිබේ. උදාහරණ කීපයක් දක්වන්නට උදාහරණ ලියන්න ඕනේ නැහැ ෂෝට් නෝට්ස් වල. ඒක හොඳට මතක තියාගන්න. මෙතන ඔයා බීජ ඒකාධිකාරය, පොහොර ඒකාධිකාරය, කෘෂි රසායන ඒකාධිකාරය ගා ලියන්න ඕනේ නැහැ. ගැටලු ඇති වේ තිබේ. මෙම ගැටලු ජය ගැනීමට නම් මෙම ගැටලු ජය ගැනීමට නම් කෘෂිකර්මාන්තය හා කළමනාකරණය හොඳින් සුසංයෝජනය විය යුතුයි. ඔන්න ඔයාගේ නිපුණතාවේ හරය. ළමයෝ පාඩමක හරය ගන්න. නැත්තම් මේක ටිකක් විතර මේ පාඩම නීරසයි. මම ඒක පිළිගන්නවා. ඒ නිසා උගාක් පාසල්ලා උගාක් උපකාරක පන්තිවල සර්ලා මේ පළවෙනි ඒකකේ කරන්නේ නැහැ. හැබැයි මම බය නැතුව කියලා දෙනවා ඒක. මොකද මේක නිකන් හැල්ලක් දුන්නාම ළමයි ආසනේ. ඒක ටිකක් කට්ටිය පටලව ගන්න. එහෙම ඕනේ නැහැ. හරි නිරවුල්. මම දැන් කියන එක තේරුම් ගන්නකො. කෘෂිකර්මාන්තයේ අර්ථ දක්වන්න පුළුවන්ද? තාක්ෂණය මොකද අපි දැනගන්නවා නිපුණතාව. මොකද මම ගිය සතියේ කිව්ව එකනේ පුතේ. අපි ඒකකයේ අවසානයේ ළඟා වෙලා තියෙන්න ඕන මොකක්ද? නිපුණතා මට්ටම. දැන් මේ ඒකකයේ මගින් ලැබෙන්න උන නිපුණතා මට්ටම මොකක්ද? කෘෂිකර්මාන්තය තාක්ෂණයේ සමග සංයෝජනය වෙන්නේ කොහොමද කියන එක දැනගන්න ඕන. කෘෂිකර්මාන්තය කළමනාකරණයේ සමග සංයෝජනය වෙන්නේ කොහොමද කියලා දැනගන්න ඕන. ඒක තමයි මම මේ කියලා දෙන්නේ. මම දැන් කියලා දුන්නා කෘෂිකර්මාන්තය තාක්ෂණයේ සමග සංයෝජනය වෙන්නේ මේ ඵලදායීතාව වැඩි කරන්න.
ඊළඟට කොහොමද කෘෂිකර්මාන්තය කළමනාකරණය සමග සංයෝජනය වෙන්නේ? මොකද උසස් ඵලදායීතාවක් තිබුණත් කෘෂිකර්මාන්තය යටතේ කළමනාකරණය පිළිබඳව ගැටලු තියෙන්න පුළුවන්. දැන් මම කතා කරමින් ඉන්නේ මේ උදාහරණ ගැන. දැන් මොනවද? බීජ ඒකාධිකාරය, පොහොර ඒකාධිකාරය, කෘෂි රසායන ඒකාධිකාරය, පරිසර දූෂණය සම්බන්ධ ගැටලු, සත්ත්ව නිෂ්පාදන පිටරටින් ගෙන්නන්නේ කොයි ගැටලු ලයිස්තු ලියන්න එපා. ඒ නිසා මෙන්න මේ தത്വයෙන් ජයගන්න අපි කළමනාකරණය නිසි පරිදි කරන්න ඕන. තාක්ෂණයේ පමණක් නෙවෙයි. දැන් අලුත් දෙයක් අමුතු කතාවක් කියනවා මොකක්ද? කෘෂිකර්මාන්තයේ යටතේ තාක්ෂණය හා කළමනාකරණය කියන දෙකම හොඳට කළා වුණත් මොකද වෙන්නේ ගන්නේ? වෙළඳපොළ හා ආර්ථික අකාර්යක්ෂමතාව නිසා ගැටලු ඇති වෙලා තියෙනවා. දැන් ඊළඟට අපි මේ වගේ ගැටලු ලයිස්තුවක් ඉදිරිපත් කළා. දැන් උදාහරණ දක්වන්න ඕනේ නේ මේ ලයිස්තු ගැටලු. අපි නිකන් කියන්න ඕන මොන වගේ ගැටලුද මේ වාගේ වෙලාවට ඇති වෙන්නේ? කළමනාකරණය හා කෘෂිකර්මයේ දෙක වුණා. මිල උච්චාවචනය වෙන බව කියනවා. නේද? ඒ කියන්නේ භාණ්ඩයක මිල කාලයේ සමග ඉහළ පහළ යනවා. ප්‍රවාහනය දුර්වලයි. ගබඩා පහසුකම් නැහැ. ව්‍යාප්ති සේවය හොඳ නැහැ. ඔය වගේ දේවල් අපි කිව්වා. එහෙනම් මේකට උත්තරයක් වශයෙන් මොකක්ද කරන්න ඕන? මිල සංඥා, ගුණාත්මක සංඥා හරියට වෙළඳ channel එක, market channel එක තුල ගමන් කරන්න. එතකොට මෙතන ඔයාට පුළුවන් කැමති නම් මිල සංඥා කියන්නේ මොකක්ද අර්ථ දක්වන්න? ගුණාත්මක සංඥා කියන්නේ අර්ථ දක්වන්න. මොකක්ද මේ market channel එක කියන්නේ මොකක්ද? මෙතන ගොවියා ඉන්නවා, මෙතන නිෂ්පාදකයා ඉන්නවා. එතකොට මේ හරිය ගත්තා නම් මේක අමතර දෙයක්. මෙහෙම දෙයක් නිපුණතාවයට දාලා තිබුණේ දැන් මම තව නොදාපු එක දෙයක් ඕගොල්ලන්ට කියලා දෙන්න. අපි දැනගන්න ඕනේ මෙන්න මෙච්චරයි පාඩමේ හරිය. මේක දන්නවනම් එච්චරයි. අනික්කයි මොනවා කිව්වත් වැඩක් නෑ. කෘෂිකර්මාන්තය දන්නවනම්, තාක්ෂණය දන්නවනම්, තාක්ෂණය හා කෘෂිකර්මාන්තයේ සංයෝජනය වෙන්නේ මොකටද? ඵලදායීතාව වැඩි කරන්න බව දන්නවනම්. නමුත් එහෙම ඵලදායීතාව වැඩි වුණා කළමනාකරණය සම්බන්ධ ගැටලු තියෙන හන්ද ඒවා ජය ගන්න කෘෂිකර්මාන්තය හා කළමනාකරණය සංයෝජනය වෙන්න ඕන කියලා දන්නවනම් එච්චරයි. ඔන්න පාඩමේ හරිය. ඉතින් මට ඔක ඩක් ගාලා කියත හැකිද? ළමයෝ කෘෂිකර්මාන්තය තාක්ෂණයට සම්බන්ධ වෙන්නේ ඵලදායීතාව වැඩි කරන්න. කෘෂිකර්මාන්තයේ තාක්ෂණය සමග සංයෝග වෙලා ඵලදායීතාව වැඩි කළත් කළමනාකරණය සම්බන්ධ ගැටලු තියෙන හන්දා කළමනාකරණයත් කෘෂිකර්මාන්තය සමග බද්ධ විය යුතුයි. සංයෝග විය යුතුයි. ඔච්චරයි. ඉතින් ඕක තමයි මේ කෑලි බෑලි දාලා වැඩකිට දාලා කෑ ගහන්නේ. අමුතු දෙයක් කිව්වා මොකද්ද? කෘෂිකර්මාන්තය හා කළමනාකරණය, කෘෂිකර්මාන්තය හා තාක්ෂණය හරියට බද්ධ වුණත් වෙළඳපොළ අකාර්යක්ෂමතාව හා ආර්ථික අකාර්යක්ෂමතාව මත ගැටලු ඇති වෙනවා. මේවා ජය ගන්න නම් තොරතුරු තාක්ෂණය යටතේ මිල සංඥා හා ගුණාත්මක සංඥා හරියට පුවමාරු වෙන්න ඕන. ඔන්න පාඩමේ හරිය. ඔන්න ෂෝට් නෝට් එක ඔයාට ප්‍රකාශ වගේ ලියා ගන්න පුළුවන්. මෙතන වෙනම points form මේ විදිහට සටහනක් හදා ගන්නත් පුළුවන්. මේ තියෙන මේ දක්වා කතා කරන්නේ. මේ කතන්දරේ හරියට පාඩම් කරලා තියෙනවා නම් අන්න ඒකයි. ෂෝට් නෝට් එකක් සාර්ථකද කියලා හොයන්නේ හරියට පාඩම් කරලා තියෙනවා නම් මේවා දැකපුවාම ඔයාට පාඩම මතක් වෙන්න. හරිද? මේ උදාහරණ කටපාඩම් කරන්න එපා. මෙතන තිබිච්ච points කොහොමද මේ තාක්ෂණයේ උදාහරණ, දුර්වල කළමනාකරණ උදාහරණ, දුර්වල වෙළඳපොළ තත්ත්වවල උදාහරණ ඒවා අවශ්‍ය නැහැ. ඒවා එකක් දෙකක් මතක නම් හොඳයි. නමුත් සටහන් එහෙනම් ඔයගොල්ලෝයි අවශ්‍ය නැත්තම් බම්බුවටද ඔය දුන්නේ කියලා. මෙහෙමයි පුතේ. සටහනක් ගත්තාම මේකේ ක්වොලිටි එකක් තියෙන්න ඕනේ. ඒ නිසා මම කරුණු ගොඩක් දෙනවා. මම දැන් ලංකාවේ හොඳම සටහන දෙන්නේ මම. ඒ නිසා ඒ සටහන බලන කෙනෙක් ආයෙ වෙන කොහෙවත් සටහන් බලන්න ඕනේ. ඒකේ හොඳ වැඩි පොයින්ට්ස් ප්‍රමාණයක් තියෙනවා. හැබැයි පාඩමේ හරය වෙච්චයි. මේක ඔලුවට ගන්න පුළුවන් නම් මේ පාඩමේ ඒකාකාරී නීරසයි තේරෙන්නේ එහෙම වෙන. මෙන්න කතාව. ඉතින් පොඩි දෙයක් මට තව කියන්න හිතෙනවා ඔයගොල්ලන්ට මේ නිසා පාඩම් කරන්න ඕන දින කතාව.
දැන් මේ ටික ඔයාලට පාඩම් කරගන්න පුළුවන්. ඉතින් පාඩම් කරගන්නකොට ඉස්සෙල්ලාම ඒ සඳහා ඔයා පාඩම් කරන ළමයෙකුට ඒ සඳහා වෙනම මේසයක් තියෙන්න ඕන. මේසයක් ෂෙයා කරගන්නවා නම් අයියා හෝ මල්ලි හෝ අක්කා හෝ නංගි එක්ක ඒකේ පැති දෙකක් තියෙන්න ඕන. තමන් හරි දෙන්න හෝ තුන් දෙනෙක් ලොකු මේසෙවලත් පාඩම් කරනවා මම ඒක එච්චරම අනුමත කරන්නේ. මගේ පුද්ගලික යෝජනාව නම් පුළුවන් නම් පොඩ්ඩක් මේකට දෙන්න. පාඩම් කරනකොට ළමයෙක් තනියම තැනක පාඩම් කරන්න ඕන. කොමන් ලන්ච් නැත්නම් අර ඩයිනින් ටේබල්ස් වල 4-5 දෙනා එකට එකතු වෙලා පාඩම් කරන්න යන්න එපා. ඒක පාඩම් කෙසේවත් මහා ගුටි මුරයකින් නිමාවි. දැන් ඇඩ්වාන්ස් එල්ලම් කරන ළමයෙක් වුණාම ඒ ළමයාට පොඩි මේ පුද්ගලිකත්වයක් තියෙන්න ඕනේ. එයාට පාඩම් කරන්න හොඳම තැන තමයි එයා ඉන්න කාමරේ. මේක තමයි මනෝවිද්‍යාත්මකව මම කියන්නේ. ඕනනම් අම්මලාට කියන්න. මේ කාටත් වෙන ප්‍රදර්ශනයේ වෙන්න සාලි පාඩම් කරන්න ඒක බොහොම අවුට්ඩේටඩ්. එතන පාඩම් කරනවා නෙමෙයි අර අම්මලට තාත්තට සුපර්වයිස් කරන්න පුළුවන්. ඉතින් මෙහෙම කාටවත් සුපර්වයිස් වෙන්න පාඩම් කරන්න එපා. පාඩම් කළොත් Tamanටනේ පුතේ. ඒ නිසා පාඩම් කරන්න හොඳම දේ තැන තමයි තමා නිදා ගන්න කාමරය. ඔයාට තනියම වැඩ කරන්න කාමරයක් තියෙනවා නම් හොඳයි. මම කියන්නේ දැන් තාත්තටකින් කියන්නේ තාත්තා කාමරයක් හදන්න මට එහෙම කියන්න එපා. තියෙන සම්පත් ෂෙයා කරගන්න. එහෙම නැතුව දෙන්නෙක් එක කාමරේ ඉන්නවා නම් අයියයි මල්ලි ඉන්නවා නම් ආතම්ස මේ පැත්තේ මම මේ පැත්තේ. ඔබ ඔබේ පැලේ මම මගේ පැලේ. හවුල් දාවරන්. අර මිනිහාගේ පැත්තේ පාඩම් කරගන්නේ ඔයා ඔයාගේ පැත්තේ. පොඩි මේසක බලක් හරි හොයාගන්න Tamanට තනියම වැඩ කරන්න. හවුල් ගහන්න යන්නේ. උඩ Taman මේ මේසේ වැඩ කරනවා. ඔයාට එහෙම වැඩ කරන්න තනින් මේසයක් තියෙනවා නම් පුතේ මේසේ මෙහෙම ජනේලයක් තියෙනවා නම් ජනේලෙන් ආලෝකය පොතට වැටෙන විදිහට තියාගන්න. ජනෙල් වලට පිටුපාලා ඉන්න එපා. ඒ පාර යන මිනිස්සු දිහා බලන්න නෙවෙයි. එතකොට ඔබට මේ ඍජු සූර්යාලෝකයේ පොතට වැටෙනවා. ඒ වගේම ජනෙල් කැමති නම් හැරලා තියන්න. එතකොට නැවුම් වාතය ගන්න පුළුවන්. ඒක එක වාසියක්. හැබැයි එක දෙයක් මම කියන්න. මේ ඔයා පාඩම් කරන මේසෙයි පුටුවයි ඔයාගේ ඇඳයි අතර නැගිටලා යන දුරක් තියෙනවා. නැත්තම් වෙනදී අමුතුවෙන් මම කියන්න ඕනේ නේද? පාඩම් කරන්න කියලා පුටුවේ ඉඳ ගන්නවා ටිකක් වෙලා ගියාම මෙන්න ඉඳගත් එක ඇඳේ නිදි. මොකද එයා ටික් ගාලා මෙහෙට යන්න ඇඳට පැන්න. එහෙම බෑ. පුටුවෙන් ඇඳට නැගිටලා යන්න තියෙනවා. මේක ඉතා වැදගත් නීතියක්. හරිද? ඒ නිසා පාඩම් කරනකොට පුටුවල වාඩි වෙලා පුටුවක වාඩිලා මේසෙ පාඩම් කරන්න ඇඳන් වල නිදාගෙන හෝ බෙඩ් ෂීට් පොරවගෙන හෝ ඒ බයිලා ඒවා පාඩම් නෙවෙයි නිදා ගන්නවට කියන සමාන වචනය. ටිකක් වෙලා ගියාම පොතක් ඇටලා මෙතෙන් කියලා පාරකට කරලා ඒක හරියන්නේ. පාඩම් කරන්නේ පුටුවේ වාඩි වෙලා මේසෙ. එතකොට ඔබට පාඩම් කරන්න ඉඳගත්තාම බල්බ් එකක් මෙහෙම තමන්ගේ ඉස්සරහින් තියෙන්න ඕන උඩ එල්ලලා තියෙන්න ඕන. ඒකෙන් තමයි ලයිට්ස් ගන්න. ඔළුව පිටිපස්සෙන් බල්බ්ස් දාපුවාම සෙවණැල්ල පොතට වැටිලා විභාගයට කලින් මේ මට වගේ ඇස් පේන්න කන්නඩි දාන්න. ඒ නිසා බල්බ් එක ඉස්සරහින් මෙහෙම තියෙන්න ඕන. තව එක දෙයක් තියෙනවා මේකට පාවිච්චි කරන්න CFL බල්බ් එක. අර කහ පාට බල්බ්ස් ගන්න එපා. LED හෝ CFL බල්බ් එකක් පාවිච්චි කරන්න. මොකද කහ පාට බල්බ් වලින් ආලෝකයට අමතරව තාපය මුදා හරිනවා. කාමරේ රත් වෙනවා. ඔයාට තරහ යනවා, මහන්සි දැනෙනවා වැඩ කරගන්න බෑ. ඒ හින්දා LED බල්බ් එකක් හෝ CFL බල්බ් එකක් අරගෙන අර පොඩි මෙතන පස්සේ තියෙන හෝල්ඩර් එකෙන් වයර් එකක් ගහලා ගෙනල්ලා මෙතනින් ඉස්සරහට එල්ල ගන්න. බල්බ් එක හැබැයි තමන්ගේ ඔළුව උඩින් මොකද බල්බ් එක දිහා බලන්න එපා. බලපුවම ඇස් වලට උඩින් බල්බ් එක තියෙන්න ඕන. ඊළඟට දකුණෙන් වැඩ කරන ළමයෙක් නම් බල්බ් එක වම් පැත්තෙන් එල්ල ගන්න. වමෙන් වැඩ කරන ළමයෙක් නම් බල්බ් එක දකුණු පැත්තෙන් එල්ල ගන්න. නැත්තම් බල්බ් එක දකුණෙන් වැඩ කරන හාදියෙක් බල්බ් එක මෙහෙන් එල්ලපුවාම මොකද වෙන්නේ? අතේ හෙවණැල්ල වැටෙනවා පොතට. එතකොට එතන කලුවර වෙලා ඇස් වලට බලපාන. සමහරට නිදිමත ඇති වෙන්න, ඔළුව කැක්කුම් ඇති වෙන්න මේ පොඩි දේවල් බලපාන. මම එනම් පොඩ්ඩක් නිකන් මතක් කරේ වැඩිපුර කතා කරන්න යන්නේ නැහැ. ඒක පස්සේ කියලා දෙන්න. ඔයගොල්ලෝ බය වෙන්න එපා. පාඩම් කරන දේවල් කියලා දෙන්න. මට කතා කරන්න අයිතියක් තියෙනවා. මම අයිලන්ඩ් ෆස්ට් කෙනෙක්. ඒ නිසා පාඩම් කරන්න හැටි දන්නේ නැත්නම් මට හිම වෙන්න බෑනේ.
ඒ නිසා පොඩ්ඩක් ඒකට අවධානය දෙන්න. එහෙනම් Tamanට වැඩ කරන්න වෙනම මේසයක් තියෙනවා නම් හොඳයි. වෙනම පුටුවක්. එතකොට පුටුවයි ඇඳයි අතර පොඩි ગેප් එකක් තියෙනවා. ඒක ජනේලයකට මුහුණලා තියෙනවා. මේ පිටිපස්සෙන් වයර් එකක් ගෙනල්ලා දා ගන්නවා. තමන් පාඩම් කරන්නේ තමන්ගේ කාමරේ. මේක අම්මලට කියන්නේ මම කිව්වා කියලා බය වෙන්නේ. අර කොමන් තැන් වල පාඩම් කළේ ශිෂ්‍යත්වයට. එහෙම අවශ්‍යතාවයක් නැහැ පාඩම් කරන්න. ඊළඟට පාඩම් කරන මේසේ උඩ තියෙන්න ඕන පෑන් පෙන්සල් ටික හා එවෙලට පාඩම් කරන පොත හෝ නෝට් එක විතරයි. අනිත් දේවල් වෙනම මේසයක් තියෙනවා නම් හරි හොඳයි එතන තියාගන්න. එහෙම දැන් තාත්තට කියන්න එපා මට තව මේසයක් ගෙනලා දීපන් කියලා. ඒ මිනිස්සු අමාරුවෙන් කරනවා ඇත්තේ. එහෙම වෙන මේසයක් නැතිනම් ඔබගේ කාමරේම බිම තැනක පොළොවට පත්තර කොළ හෝ සිමෙන්ති කොළ දාලා ඒක උඩ පොත් වෙනම අඩු කරන්න. පුළුවන් නම් බිත්තිය ලියන්න. බිත්තිය ලියුවොත් තමයි බැලුම් අහනවා නම් නිකන් ඒ ළඟ කොළ කෑලි සිමෙන්ති අලවුවත් කමක් නෑ. කොහොමද තියෙන්නේ? බයෝ එහෙම නැත්නම් BSc හරි කෙමිස්ට්‍රි ඇග්‍රි මෙහෙම ගොඩවල් තුනකට පත්තර දාලා බිම පොත් ටික තියන්න හදාගන්න. තාම නම් පොත් නැතුව ඇති. ඉතින් එහෙම තියනවා. මේ සෑම ගොඩකම පොත් මිටි දෙකක් තියෙනවා. එකක් ක්ලාස් අනික ස්කූල්. ක්ලාස් ස්කූල්. ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති නැත්නම් අපේ ළමයි මාර වෙලාවක් වියදම් කරනවා පොත් හොයන්න. ඒ නිසා මෙතන දැන් බයෝලොජි යටතේ ඔක්කොම ක්ලාසස් තමන් යන ක්ලාස් එකේ නෝට්ස් ටික ඔහොම ගොඩ ගන්නවා. ස්කූල් නෝට්ස් වෙනම ගොඩ ගහලා තියෙනවා. එතකොට කෙමිස්ට්‍රි පුතා ඇග්‍රි ගොඩේ තියෙන්න බෑ. මේකෙත් තියෙනවා ඒ විදිහට බෙදලා ක්ලාස් ස්කූල්. එතකොට තමන්ට පොත් හොයන්න කියලා කතාවක් නෑ. ඒක හැබැයි වෙනම මේසෙක හෝ ඩෙස්ක් එකක හෝ බිම හරි වෙනම ගොඩ ගහලා තියෙනවා. මම මේක දෙන්නම් ඔයගොල්ලන්ට මේ ටයිම් ටේබල් එක අනුව ටයිම් ටේබල් එක අනුව පාඩම් කරන්නේ මොන සබ්ජෙක්ට් එකද කියලා තෝරගත්තා. ඒකට අදාළ පොත් ටික ගත්තා. ස්කූල් දැන් නම් තියෙන්නේ ක්ලාස් විතරක් වෙන්න ඇති. පොත අරන් නෝට් එක බලලා කියවලා ෂෝට් නෝට් එක ගහලා ආපහු ඒක ගත්ත තැනින් තියන්න ඕන. පාඩම් කරන මේසෙ උඩ තියෙන්න පුළුවන් ඕනනම් සිලබස් එක ඕනනම් මේ ටයිම් ටේබල් එක මෙතන හෝ බිත්ති අලව ගන්න ඕන. ඉස්සරහට මම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට ඔය සිලබස් එකේ ඒකක අතර කාලය වෙන් කරගන්න ඔය මගේ තියෙන පොඩි කොටු කොලේ කියලා එකක්. ඒක හදලා ඉතින් පස්සේ කියලා දෙන්නම්. ඒක වෙනම මේසෙ උඩ තියෙනවා හැර වෙන පොත් දිගේ අරපුවා මේසෙ උඩ තියෙන්න බෑ. ඊට අමතරව පෑන් පැන්සල් ටික වෙනම දාලා තියෙන්න කටු වැඩ කරන්න කොළ ටිකක් වෙනම ගෙනත් තියාගන්න. ඕක ඇඩ්වාන්ස් වල කරද්දි ඉස්සෙල්ලම ඔය පිළිවෙල පුරුදු වෙන්න. ඒව නැතුව එම්මෙන් ගසා බසා දාලා වැඩ කරන්න එපා. අනිවාර්යෙන් ඔබට හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ පාස් වෙයි ඇග්‍රිකල්චර් කවුරුත් ෆේල් වෙන්නේ නැහැ. නමුත් හොඳ එකක් ගන්න. හොඳ එකක් ඒ ප්ලස් එකක් ගන්න පුළුවන් පිළිවෙලට මේ වගේ වැඩ කරන හොඳ දෙයක් ඒක මම කියන්නේ. හරි. තා පොඩි දෙයක් මම කියන්න කැමතියි. ඔයගොල්ලෝ පාඩම් කරන්න ගන්නකොට මේ සද්ද බද්ද ගැන එච්චර වොරි වෙන්න එපා. මේ සද්ද බද්ද වලට පාඩම් කරන්න පුළුවන්. සමහර කට්ටිය යට හිතින් නැත්තම් මේ සද්ද තියෙනවා පාඩම් මෙහෙම කතාවක් නෑ. සද්ද තිබ්බට පාඩම් කරන්න පුළුවන්. විශාල ශබ්දයක් මේ මෙතන මේ ලී මූලක් එහෙම නෙමෙයි. පොඩි සද්දයක් ආවට කෙනෙක් කතා කළාට පාඩම් කරන්න පුළුවන් නැත්තම්. එහෙම බෑ කියන අදහසින් අයින් වෙන්න. එහෙම බෑ කියන අදහස ආවොත් සද්ද බද්ද තියෙදි පාඩම් කරන්න බෑ කියන අදහස දින කට්ටිය මොකද කරන්න දන්නවද? ඉස්සෙල්ලම පාඩම් කරන්න ලෑස්තිලා බාහිර ශබ්ද තියනවාද කියලා මාර උනන්දුවකින් හොයනවා. ඔය සද්දයක් තියෙනවා නම් එයා ඒ මත යැපිලා කියනවා මට පාඩම් කරන්න බෑ ශබ්ද තියෙන නිසා. ඕක අසාර්ථකයි. අපි කවුරුත් කැමැත්තෙන් පාඩම් කරන්නේ නැත. ඔයගොල්ලෝ කිව්වොත් මම නම් මාර ආසයි පාඩම් කරන්න මට පාඩමෙන් තුර ලෝකයක් නැහැ. මම පාඩම් කිරීමටම උපන්නේ වහින බයි. අපි කවුරුත් පාඩම් කරන්න කැමති නැහැ. මම සරල පරීක්ෂණයක් මගින් මේක ඔප්පු කරලා පෙන්නන්න. ඔයා පාඩම් කරන්න කියලා විභාගයක් කිට්ටු වෙලා එනට සෙට් වෙලා උණු වතුර බෝතලේ උණු වතුර දාලා බිස්කට් කිලෝ එකක් විතර ගෙනත් තියලා කන්න එපා පාඩම් කරන්න නේ. ඒවා ඔක්කොම ලෑස්ති කරලා නලා බලා උන්නම් මම පාඩම් කරන්න යන්නේ කියලා වැඩි සෙට් වෙනවා. සෙට් වෙද්දි මොකද වෙන්නේ? ඉඳ ගන්නවත් එක්කම ටක් ගාලා ලයිට් යනවා. ලයිට් ගියාම මොකද කරන්නේ? එන්න ප්‍රකාශයක් දෙනවා. පෝ වැඩ කරන්න බෑ මොන කර්මයක්ද ලයිට් ගියානේ කියලා පොත පටස් ගාලා මේසෙ උඩ ගහනවා මුළු ගෙටම සද්දයක්. පාඩම් කරන්න පුදුම වැඩක් ලයිට් ගියා. ඕ මොකද උනේ? වැඩක් නෑ.
පාඩම් කරන්න කොහොමද ඉතින් කියලා එන්න ටෝක් නාද දීලා මොකද කරන්නේ විනාඩියක් ලයිට් ඉන්න පාටක් නෑ ගිහිල්ලා ඇඳේ පොඩ්ඩක් හාන්සි වෙලා ඉතින් බෙඩ් ෂීට් එකේම පොරව ගන්නවත් එක්කම ටික් ගාලා ලයිට් එනවා දැන් මොකද ඔබ කරන්නේ බෙඩ් ෂීට් එක අයින් කරනවා ඇතියන්ත ලයිට් ආවා ඒ පාඩම් කරන්න පුළුවන් කියලා සින්න සද්දයක් දාලා පාඩම් කරන්න ඉගෙන ඉඳගන්න හැබැයි ඔබේ යටිහිත කියන්නේ මේකද මාර වාතයක් ලයිට් ආවනේ ආයේ පාඩම් කරන්න වෙයි. ඉතින් ඔයා පාඩම් කිරීමට කැමති නම් මම පාඩම් කිරීමට උපන්නේ මිනම් එහෙම හිතෙන්න බෑනේ. පුතේ දැනගන්න ඇත්ත කතාව ඕන බ්‍රයිට් ෆස්ට් ලා දැන්වත් ෆස්ට් තමයි. ඕන ෆස්ට් එකේ කියයි මාර කැමති පාඩම් කරන්න පාඩම් කිරීමටමයි ලෑස්ති නෑ. කිසි කෙනෙක් පාඩම් කරන්න කැමති නෑ. එහෙම කවුරු හරි කිව්වොත් ඒක මාර බුරුකාරයෙක් විශ්වාස කරන්න එපා. අපි කවුරු පාඩම් කරන්න කැමති නෑ. පාඩම් නොකර ඉන්න පුළුවන් තරම් හේතුව වෙනවා. හේතුවක් නැති වුණොත් තමයි පාඩම් කරන්නේ. ඒ නිසා දැනගන්න එහෙම හේතු වලට ඔළුවට එන්න ඉඩ දෙන්න එපා. ඉස්සෙල්ලම පාඩම් කරන්න ගියාම හොයන හේතුවක් තමයි සද්ද තියනවාද? සද්ද නම් මට බෑ. නෑ. ඒක බොරු මතයක්. සද්ද තිබ්බට පාඩම් කරන්න පුළුවන්. සද්ද තියනවා කියලා පාඩම් නොකර ඉන්න එපා. ඒක ඔබම ඔබේ සිත රවට්ටා ගැනීමට කරන බොරු වැඩක් බව දැනගන්න. ඒක මම කියන්නේ. හරි මම තව විස්තර පස්සේ ඔයගොල්ලන්ට කියලා දෙන්න පොඩි මාතෘකාවක් ලියා ගන්න අපේ නිපුණතා මට්ටම ඉවරම කළා දාන්න ටක් ගාලා ලියා ගන්න උපමාතෘකාවක් මේකටම සම්බන්ධ කරලා කියලා දෙන්න උපමාතෘකාව ලියා ගන්න ශ්‍රී ලංකාවේ සංවර්ධනයේට කෘෂි කර්මාන්තයේ දායකත්වය ශ්‍රී ලංකාවේ සංවර්ධනයට කෘෂි කර්මාන්තයේ දායකත්වය මම දායක වන ආකාර ටික ලයිස්තුගත කරන්නම් එහෙනම් අනිත් දවසේ දායකත්වය කියලා ශ්‍රී ලංකාවේ සංවර්ධනයට කෘෂි කර්මාන්තයේ දායකත්වය එහෙනම් ලියාගන්න යටතේ මෙය ආකාර කීපයකින් දායක වේ. මෙය ආකාර කීපයකින් දායක වේ. අපේ මාතෘකාව ශ්‍රී ලංකාවේ සංවර්ධනයේ කෘෂි කර්මාන්තයේ දායකත්වය. අපි යටතේ කියනවා මෙය ආකාර කීපයකින් දායක වේ කියලා. එක යට එක ලියා ගන්න. අංක 1 දල දේශීය නිෂ්පාදනය. අංක 1 දල කියන්නේ මාලියාගේ දල නෙවෙයි යා ක්‍රොස් කියන එක. දල දේශීය නිෂ්පාදනයට ලබා දෙන දායකත්වය. මම මේක විලාවරම් කරනවා ඇත්තටම කරන්නේ නැත්නම් ඇයි දන්නවද? මම මේ බෙහෙත් විදලා ඉන්නේ. අර කොරෝනා වැක්සින් විදලා ඉන්නේ. ඒකට ටිකක් නිකන් ෆිට් එකක් නේ. නැත්නම් මම කරනවා මේක. අතත් පොඩ රිදෙනවා. දල දේශීය නිෂ්පාදනයට ලබා දෙන දායකත්වය. හරිද? ඒ අංක 1 අංක 2 රැකියා නියුක්තියට ලබා දෙන දායකත්වය. රැකියා නියුක්තියට ලබා දෙන දායකත්වය. රැකියා නියුක්තියට ලබා දෙන දායකත්වය. අංක 3 විදේශ විනිමය ඉපයීමට පිටරටින් සල්ලි හම්බ කරගන්න. අංක 3 විදේශ විනිමය ඉපයීමට ලබා දෙන දායකත්වය.
විදේශ විනිමය ඉපයීමට ලබා දෙන දායකත්වය. අංක 4 ආනයන ආදේශක. ආනයන ආදේශක නිපදවීමට. ආනයන ආදේශක නිපදවීමට. පුරුදු වෙන්නත් එක්ක ඕගොල්ලෝ අර අදම ෂෝට් නෝට් එක ගන්න. මෙහෙමයි ෂෝට් නෝට් එක ගහන්න ඉස්සෙල්ලා දීපු නෝට් එක ඔබට ලැබිලා තියෙන නෝට් එක ඉස්සෙල්ලාම නිකන් එකපාරක් කියවගෙන යන්න. නිකන් ජස්ට් කියවගෙන යන්න. ඊළඟට තව පාරක් ආවට ගියන් නිකන් කියවන්න. අනේ මට වෙරි සෝරි දැන් ඕගොල්ලන්ට දෙන්න විදිහක් නැහැ. ඊළඟට ඕගොල්ලෝ මේ සෙක්ෂන් එකෙන් ආපු පාස් පේපර්ස් ටික කියවන්න ඕන. මට දැන් මෙතන නැහැ. මම හරි ගස්සනවා සෑම ඒකකයක් අවසානයේම එම ඒකකයට 1997 ඉඳලා 2000 දැන් නම් 20 ඉස්සරහට 21 දක්වා ඒ සෙක්ෂන් එකෙන් ආපු ඔක්කොම පාස් පේපර්ස් ටික මම වෙනම පොතක් වගේ හරි ගස්සනවා. පොඩ්ඩක් ඉන්න මම ගෙනත් පිළිගන්න. very sorry මට මේ කලින් ඉර තියාගන්න කරනවා මේ තියෙන්නේ 2020 ළමයින්ට එහෙම හදපු ටියුට් එකක් මේ ඒගොල්ලන්ගේ දැන් කරන ජල සම්පාදනය කියන ඒකකයට අදාළව මෙහෙම පාස් පේපර්ස් ටික මම පොතක් වගේ ගන්නවා ඒක පටන් ගන්නෙ මේ බලන්න 1997 බහුවර්ණ ප්‍රශ්න වෙනම දාලා තියෙනවා මේ තියෙන්නේ අවුරුදු පුතේ පේනවා මේ තියෙන්නේ 1997 හරි එතන ඉඳලා ඒකේ ආපු බහුවර්ණ දිගටම යනවා මේ දක්වා මේ තියෙන 2020 ඒ දක්වාම ආපු බහුවර්ණ ටික ඔක්කොම වෙනම දාලා තියෙනවා දාලා උත්තර දාලා තියෙනවා ඒක බලන්නේ නැහැ හරිද තමන් මොකද කරන්නේ ඊට පස්සේ තනියම මේ බහුවර්ණ වලට කරන්න ඕනේ ඊළඟට ඒ වගේම ව්‍යුහගත රචනා වෙනම දාලා තියෙනවා මේ ව්‍යුහගතත් ඒ වගේම වෙනම දාලා තියෙනවා ව්‍යුහගත රචනා ප්‍රශ්න හා පිළිතුරු දෙකම දාලා තියෙනවා හැබැයි මේ උත්තර බලන්න එපා ඒකත් අර වගේ පටන් ගන්නවා 2000 වේ පරණ අවුරුදු වලින් පටන් අරන් දිගටම එනවා එතකොට ඒ වායේ මාකින් ස්කීම් එකත් මම මේ විදිහට දීලා තියෙනවා ලකුණු දීපු විදිහත් මම ඒකේ දක්වලා තියෙනවා වරහන් තුල මේ විදිහට මේ තියෙන ලකුණු දාලා තියෙනවා මෙහෙම ලකුණු හම්බුණු ස්ථාන එතකොට ඕගොල්ලෝ මේක ඉස්සෙල්ලා කරන්න එපා සාමාන්‍යයෙන් මට දැන් ටියුස් දෙන්න විදිහක් නැහැ මේ තියෙන මොකද්ද ලොක්ඩවුන් එකේදී ලබන මාස ටියුස් ටික දෙන්නම් ඕගොල්ලන්ට එතකොට සෑම සෙක්ෂන් එකක මම දෙනවා පාස් පේපර්ස් ටික එතකොට මේක කළා කියන්නේ ඕගොල්ලෝ 97 ඉඳලා 2021 sorry 20 දක්වා ඕගොල්ලන්ගෙන 21 22ක් යන්න පුළුවන් ඒගොල්ලෝ විභාග කාලේ ඉන්නේ අවුරුදු මං හිතන්නේ 97 17 අවුරුදු 25ක විතර පාස් පේපර්ස් සම්පූර්ණ. ඒ කියන්නේ 25ක විතර පාස් පේපර්ස් ටික අවුරුදු වශයෙන් නෙමෙයි සෙක්ෂන් විදිහට මෙතන කෙරෙනවා. ඒක ඕගොල්ලෝ මොකද්ද කරන්න ඕන? මේක පාඩම් කරන්න ඉස්සෙල්ලා මම කිව්වා වගේ නෝට් එක සැරයක් දෙපාරක් ටට්ටක් ගාලා කියෙව්වා. ඊළඟට මේ පාස් පේපර්ස් ටිකත් නිකන් උඩින් පල්ලෙන් බලාගෙන ගියාම ඕගොල්ලන්ට තේරෙනවා. අඩි සමහර තැන්වලට එකම ප්‍රශ්නේ කීප වතාවක් අහලා තියෙනවා. නැවත අහලා තියෙනවා. ඒ වගේ දේවල් හොයාගන්න. ඊළඟට ඒවා වුණනම් පොඩි කොල කැලලක නෝට් කරගන්න. නෝට් කරගෙන ඒකටත් අවධානය දීලා දැන් නෝට් එක කියවන්න පටන් ගන්න. දැන් නෝට් එක කියවත් ඒවා වාඩි වෙලා නෝට් එක කියවන අතරම පොඩි දේවල් කොල කැලලක නිකන් මතක හිටින කුරුටු ගන්නවා. කුරුටු ගාලා
නිපුණතා මට්ටමක් ඉවර වෙනකන් ඉන්න. සෙක්ෂන් එකම ඉවර වෙනකන් ඉන්න එපා. නිපුණතා මට්ටමක් පාඩම් කරන්න. පාඩම් කරලා මේ නිපුණතා මට්ටමේ ෂෝට් නෝට් එක ගන්න. මම ආයෙ ඉතා දැඩිව කියනවා පුතේ සෙක්ෂන් එක නැත්තම් ඒකකයේ ඉවර වෙනකන් නැත්නම් ඒකකයේ ඉවර වෙනකන් ඉඳලා ෂෝට් නෝට් ගන්න පටන් ගන්න. දැන් අදම ෂෝට් නෝට් ගෙවුවේ නැහැ කියලා ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි. මේ සංවර්ධනය කියන ඒකකේ මම මේ මාසෙ මේ ලබන මාසෙ ඉවර කරලා දෙනවා ජුලයි වල. එතකොට ඔයා ජුලයි මැද වෙද්දි මේ සෙක්ෂන් එක මම ඉවර කරනවා. ඊළඟට දේශ තුනේට යනවා. හරිද? ඔන්න මම සංවර්ධනය කියන ඒකකයේ අංක එක ඒකක ඉවර කළාට පස්සේ කමක් නැහැ. ඔයා ෂෝට් නෝට් ගන්න පටන් ගන්න. එතකොට කොහොමද කරන්නේ? එක සැරයක් නෝට් එක උඩින් පල්ලෙන් බැලුවා. තව පාරක් උඩින් පල්ලෙන් බැලුවා. ඊට පස්සේ මම දෙනවා සංවර්ධනයටත් මේ වගේ පාස් පේපර්ස් පොතක්. ඒක නිකන් බලාගෙන ගියාම ඔයාට අහු වෙනවා ඒකේ සමහර අවුරුදු වල එකම ප්‍රශ්න නැවත නැවත ඇවිල්ලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පේනවා ආ ප්‍රශ්න අහන්නේ මේ විදිහටයි කියලා. ඒක නිකන් ඔළුවට අරගෙන ඊළඟට කරන්නේ මොකක්ද? නිපුණතා මට්ටම පාඩම් කරන්න ඒකට ෂෝට් නෝට් එක ගන්න. හරිද? ආයෙ නිපුණතා මට්ටමක් පාඩම් කරන්න ඒකට ෂෝට් නෝට් එක ගන්න. මට කියන්න අවශ්‍ය වුණේ මුළු ඒකකයටම එක සැරේ ෂෝට් නෝට් ගන්න යන්න එපා. එතකොට වෙන්නේ අගට ගියාම මුල මතක නැති වෙනවා. ඒ නිසා නිපුණතා මට්ටමක් පාඩම් කරලා ඒකට ෂෝට් නෝට් එක ගන්න. ගාලා ආයෙ එකක් පාඩම් කරන්න ෂෝට් නෝට් ගන්න. එතකොට වැඩේ ඊළඟට ගෙනල් හැබැයි අර වෙනම තියෙන මේසෙ හෝ බිම තියෙනවා පාඩම් කරන මේසෙ උඩ ඒව තියාගන්නේ නැහැ. හරිද? ඔකත් හොඳට මතක තියාගන්න. හරි එන්නකො දැන් අපි කතා කර හිටියේ නම් ශ්‍රී ලංකාවේ සංවර්ධනයට කෘෂිකර්මාන්තයේ දායක වන ආකාරවල මාතෘකා ටිකද මම කියන්නේ මම ලබන සතියේ විස්තර කරනවා කියුවා. අංක 5 හඳුනා ගන්න. අංක 5 ජනතාවගේ ආහාර සුරක්ෂිතතාවය හා අංක 5 ජනතාවගේ ආහාර සුරක්ෂිතතාවය හා ෆුඩ් සිකියුරිටි කියලා කියනවා. ජනතාවගේ ආහාර සුරක්ෂිතතාවය හා පෝෂණය පවත්වා ගැනීම. ආහාර සුරක්ෂිතතාවය හා පෝෂණය පවත්වා ගැනීම. ආහාර සුරක්ෂිතතාවය හා පෝෂණය පවත්වා ගැනීම. අංක 6 පස්සේ කියලා දෙන්න මේක බය වෙන්න එපා. අංක 6 කෘෂිකාර්මික ඉතිරි කිරීම මගින් ආයෝජනය සඳහා ප්‍රාග්ධන සම්පාදනය. කෘෂිකාර්මික ඉතිරි කිරීම මගින් ආයෝජනය සඳහා ප්‍රාග්ධන සම්පාදනය. අංක 7 කෘෂිකාර්මික නිෂ්පාදන සඳහා වෙළඳපොළ සැපයීම. අංක 7 කෘෂිකාර්මික නිෂ්පාදන සඳහා වෙළඳපොළ සැපයීම. අංක 8 කෘෂිකාර්මික නිෂ්පාදන සඳහා වෙළඳපොළ සැපයීම. අංක 8 කෘෂිකර්මය ආශ්‍රිත කර්මාන්ත ඇති කිරීම. සමහරු කියයි ඇග්‍රෝ බේස්ඩ් ඉන්ඩස්ට්‍රීස් කියලා. කෘෂිකර්මය ආශ්‍රිත කර්මාන්ත ඇති කිරීම. කෘෂිකර්මය ආශ්‍රිත කර්මාන්ත ඇති කිරීම. අංක 9
කෘෂිකර්මය ආශ්‍රිත සේවා ඇති කිරීම. කෘෂිකර්මය ආශ්‍රිත සේවා ඇති කිරීම. කෘෂිකර්මය ආශ්‍රිත සේවා ඇති කිරීම. දැන් ඔය පොයින්ට්ස් ටික කතා කළාට පස්සේ කොහොමද මේ සංවර්ධනයේට මේ කෘෂිකර්මාන්තයේමකින් මේ දේවල් කරන්න කියලා ඔය පළවෙනි නිපුණතා මට්ටම ඉවරයි. හැබැයි මේ ටික දන්නේ නැති වුණත් ඔයා දැන් පළවෙනි නිපුණතා මට්ටම ලබාගෙන තියෙන්නේ මොකක්ද? කෘෂිකර්මාන්තයේ තාක්ෂණය හා කළමනාකරණයේ සංයෝජනයක් වන ආකාරය. ඒක දැන් දන්නවනේ. මේක නිකන් අමතර මේක බෝනස්. හරිද? તો ලබන පාඩමේදී මම කතා කරන්න පටන් ගන්න පොඩි ඉතිහාස කතාවක්. ලංකාවට කෘෂිකර්මාන්තයේ කොහොමද ආවේ? විජය කුමරු ආවා, ඊට පස්සේ මොකද වුනේ? ලංකාවේ වැව් ආරම්භ වුනේ කොහොමද? එතකොට යුරෝපීන් ආවද? වැවිලි කර්මාන්තය ඇති වුණාද? වැවිලි කර්මාන්තේ හොඳ නරක මොනවද? ඌව තමයි ඉතින් කතා කරන්නේ. මෙච්චර කම්මැලි නේ. ඉතින් ඒ නිසා උනන්දු වෙලා ලබන සතියේ සහභාගී වෙන්න. යාළුවන්ටත් අපේ ක්ලාස් එක ගැන කියන්න පුතේ ඔයගොල්ලන්ගේ රිසර්ච් නම් දැම්ම එන සයිස් එකක් නෑ ළමයෝ. මම යාළුවෙක් අහලා බලපුවාම එයා කියනවා සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ගේ ප්‍රැක්ටිකල් ටෙස්ට් එක තියන්න ප්ලෑන් කරලා තිබ්බේ මැයි මාසෙ. તો ප්‍රැක්ටිකල් ටෙස්ට් එක මැයි මාසෙ තියලා මාසෙකින් රිසර්ච් අවුට් කරන්නලු ටිකක් වේ. දන්න ලොක්කෙක් කියලා අපි කිව්ව ගියා මට කිව්වේ මැයි මාසේ ප්‍රැක්ටිකල් එක්සෑම් එක තියලා මාසෙකින් රිසර්ච් අවුට් කරන්න කලින් ප්ලෑන් කරලා තිබ්බේ. නමුත් දැන් මේ කොරෝනා මේකත් එක්ක එහෙම මැරුණු නිසා එයා හිතනවා ජුලයිවත් වෙයි කියලා කියනවා. එතකොට ඕගොල්ලන්ගේ ප්‍රැක්ටිකල් එක්සෑම්ස් තියන්න. එතකොට ජුලයි වල තිබ්බොත් අගෝස්තු හෝ සෙප්තැම්බර් වල තමයි රිසර්ච් අවුට් කරන්න වෙන්නේ. ඒකකන් අපිට බල ඉන්න බැරි නිසා අපි දැන් ක්ලාස් එක කන්ටිනියු කරගෙන යමු. රිසර්ච් ආවට පස්සේ තව ළමයි කට්ටියක් අලුතෙන් ක්ලාස් එකට ආවොත් මම ක්ලාස් එක කන්ටිනියු කරන අතර ඒගොල්ලන්ට අලුතෙන් කියලා දෙනවා. මේ ටික බැලුවත් හරි පරණ ක්ලාස් ටික දිගටම තියෙනවා වෙබ් එකේ. ඒවා බැලුවත් හරි නැත්නම් මාගලට වෙනම හරි කියලා දෙන්නම්. මේ ක්ලාස් එක දිගටම කන්ටිනියු කරගෙන යන්න. හරිද? ඒ නිසා කරුණාකරලා අපි ක්ලාස් එක ගැන ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් කියන්න. එහෙනම් මම අදට නවතින්නම්.